සමන්තා චක්ඛවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්ධම්මං මුනි රාජස්ස සුනන්තු සග්ග මොක්ඛදං ධම්මසවන කාලෝ අයං බදන්තා ධම්මසවන කාලෝ අයං බදන්තා ධම්මසවන කාලෝ අයං බදන්තා නමෝ තස් භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස් භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස් භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස සාදු කියන කවුරුත් අති ගෞරවනීය බිරික් සාක්‍යමුනි සම්බුදු විහාරස්ථානයේහි පූජනීය නායක මාහිමිපාණන් වහන්සේ ඇතුළු විහාරස්ථානයේ වැඩ සිටින පූජනීය වන්දනීය මහා සංඝරත්නයන් අවසරයි වාසනාවන්ත පින්වතුනි, ඒ වගේම අන්තර්ජාලය ඔස්සේ ධර්ම දේශනාව සජීවීව ශ්‍රවණය කරන පින්වත් ඔබ හැම දිනාටමත්, ඒ වගේම අද මේ ධර්ම දේශනාවේ දායකත්ව භාරගෙන කටයුතු කරන ඒ පින්වතුන් සියලු දෙනාටමත් මේ උතුම් ධර්ම ශ්‍රවණයත් නිවන් දොරටුවක් බවට පත් වේවා කියලා අපි මුලින්ම ආශිර්වාද කරනවා. දායකත්වයේ දරණ පින්වතුන්ගේ අරමුණු අතර ධර්ම දේශනාවටත් දෙමව්පියෝ ගැන ඒ දෙමව්පියෝ වෙනුවෙන් පින් අනුමෝදන් කිරීමක් හැටියට සිදු කරන නිසා කෘතගුණ සැලකීම, ආර්ය මාර්ගයේ ගිහි ජීවිතය තුළ වඩන ආකාරය, මේ වගේ මාතෘකාවකුත් දීලා තියෙනවා. පින්තුනි, අපට පින කියන එක අපිට අවශ්‍යම දෙයක් බවට පත් වෙනවා. බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා, මා භික්ඛවේ පුඤ්ඤානං බහිත කියනවා. පිනට බය වෙන්න එපා කියනවා. සමහරු පිනට බයයි. පින් කරාම සසර දික් වෙනවා. අහලා නැද්ද ඒවා? එතකොට පින් නොකර ඉන්නකොට සසර කොට වෙනවද? පින කියන්නේ අවශ්‍ය දෙයක්. බුදුරජාණන් වහන්සේ අපිට පෙන්වන්නේ, මහණෙනි පිනට බය වෙන්න එපා කියනවා. භාජනයකට ජලයේ බිඳුව බිඳුව වැටිලා ඒ භාජනයක් ජලයෙන් පිරීලා ඉතිරිලා යන්නේ යම්සේද, ටික ටික හරි කරන පින එකතු වෙලා ජීවිතේම පිනෙන් පිරීලා ඉතිරිලා යනවා. ඒ නිසා කවදාවත් පිනට අවමං කරන්න එපා කියනවා. ඕක වැඩක් නෑ. ඕකත් මහලොකු පිනක්ද? ඕක පුංචි පිනක් නේද? ඔය පින කරලා ඇති ප්‍රයෝජනේ මොකද්ද? ඕවා පොඩි පින්කම්. එහෙම කවදාවත් පින පුංචි කියලා පිනට අවමං කරන්න එපා කියනවා. පුංචි පිනක් හරි බලවත් වෙලා නොසිතන විදිහට විපාක ලැබෙන්න පුළුවන්. දැන් ඔබ දුටුගැමු රජුරෝ ගැන දන්නවන්නේ. දුටුගැමුණු රජතුමාට මරණාසන්න වෙච්ච වෙලාවේ රුවන්වැලි මහා සෑයේ ධාතු ගර්භිත් වැඩ අවසන් කරලා, ධාතුන් වහන්සේලා තැන්පත් කරලා, හතරැස් කොටුවේ වැඩ අවසන් කරලා කොත් කැරැල්ල බඳින්න පටන් ගත්ත විතරයි රජුරෝ මරණාසන්න වුණා. දිගා මඩුල්ලේ හිටිය තිස්ස කුමාරයව කතා කරලා රජකම දුන්නා. දීලා කිව්වා, මලනුවනි, මගේ අසනීපය ගැන නම් හිත හිතා පසුතැවෙන්න එපා. මගේ හුස්ම ටික යන්න පෙර මේ මහා සෑය වැඩ ඉවර කරලා අනේ මට පේන සලස්සපන් කියෝ. ඉක්මනට චෛත්‍ය බැඳගෙන ගියා. නමුත් දවස් දෙක තුන යනකොට දැනගත්තා, චෛත්‍ය වැඩ අවසන් කරන්න පෙර රජ්ජුරුව මරණාසන්න වෙන ලකුණු. ඊට පස්සේ කොත් කැරැල්ල වටේට ලී දඬු බැඳලා සුදු රෙදි ගෙනහලා රෙදි වලින් වටේ ඇතුවා. ඔතලා දැන් වැඩ ඉවර වුණා වගේ සම්පූර්ණයෙන් මවල හැදුවා. හදලා ගිහින් කිව්වා, අයියන්ඩී, මහා සෑය වැඩ අවසానයි කියලා. හජ්ජුරුව දැන් එක්තැන් වෙලා ඇඳි. එහෙම කිව්වා, අනේ මා උස්සගෙන හරි ඵලයල්ලා කියලා මහා සෑය බලන්න වඳින්. ඇඳ පිටීම උස්සගත්තා. උස්සගෙන අරගෙන එනකොට චෛත්‍ය ඈතින් පේනකොට මහා හයියෙන් බුදුගුණ කීකී වන්දනා කරන්න ගත්තා. මළුවට උස්සන් ආවට පස්සේ උස්සගෙන යන අයට කියනවා, අනේ මාව ප්‍රදක්ෂිනා කරෝ පල්ලා කියෝ. චෛත්‍ය වටේට උස්සගෙන ප්‍රදක්ෂිනා කෙරෙව්වා.
මළුවේ කෙරවකින් තිබ්බ වෙලාවේ අමාත්‍යවරයෙකුට එකපාරට මතක් වුණා නේ රජ්ජුරුව කරපු පින්කම්. කොච්චරනම් පින්කම් පොතක ලියලා තියෙනවද? දුවගෙන ගිහිලා රජ්ජුරුවන්ගේ පින් පොත ගෙනාවා. අර පින් පොත පෙරල පෙරල එකින් එක මතක් කරා. රජතුමාට මතක දැහුවා යුද්ධේ දිනලා ජයකොන්තේ තැන්පත් කරලා මිරිස වැටි චෛත්‍ය හැදුව මතකද කියෝ. යුද පෙරමුණේ ඉදිරියෙන් අරගෙන ගියේ සර්වඥ ධාතු තැන්පත් කරපු ජයකොන්තේ. ඊළඟට රජ්ජුරුව යුද්ධය අවසන් වෙච්ච ගමන් සංඝයා රැස් කරලා කියනවා, ස්වාමීනි ඔබ වහන්සේලාට මේ යුද්ධ නිසා ඔබ වහන්සේලාත් බොහෝ පීඩාවට පත් වුණා. හරියට පෝය කර්ම විනය කර්ම පවා කරන්න බැරි වෙන්න ඇති. ඔබ වහන්සේලාට මං දිව්‍ය මාලිගාවක් වගේ පෝයගයක් කරලා දෙන්න. උපෝසථාගාරයක් කරන්න. ඒකට මට සුදුසු සැලැස්මක් දිව්‍ය ලෝකෙම ගේන්න කියෝ. එදා මහරහතන් වහන්සේලා රැස් වෙලා සාකච්ඡා කරලා ඉර්ධි බල සම්පන්න රහතුන් අට නමකට කාර්ය පැවරුවා. ඒ මොහොතේ මහසට පැන නැගලා තවුතිසා දෙව්ලොවට ගිහිල්ලා බිහිරණී කියන දිව්‍යාංගනාවට පහළ වෙච්ච දිව්‍ය විමානයක් තිබ්බ නව මහල් දිව්‍ය ප්‍රාසාදයක්. ඒකේ සැලසුම ඇඳගෙන ආවා ඇවිල්ලා රජ්ජුරුවන්ට දුන, රජතුමනි මෙන්න මේ දිව්‍ය විමානේ වගේ පෝයගයක් අපිට කරලා දෙන්න. මම දැක්ක මේ විහාරස්ථානේ දැන් උපෝසථාගාරයක් පෝයගයක් හදාගෙන යනවා. එතකොට එදා දුටුගැමුණු රජ්ජුරුවෝ දිව්‍ය විමානයක් වගේ පෝයගයක් කරේ. නව මහල් දිව්‍ය ප්‍රාසාදයක සැලැස්මට අනුව තමයි ලුවා මහපාය හැදුයි. රුවන්වැලි සෑය මළුවින් තිබ්බට පස්සේ හැරිලා බලනකොට ඈතින් පේනවා පෝයගේ. කොයි තරම් සංඝයා විනය කර්ම පෝය කර්ම මේ තුළ කරනවද කියලා සාධකාර දුන්න ඒ පැත්තට හැරිලා. රුවන්වැලි සෑය පැත්තට හැරිලා වැඳගත්තා. දැන් අර පින් පොත පෙරල පෙරල මහා සෑයේ මුල් ගල තියපු හැටි, දහතුන් වහන්සේලා නාගලෝකෙන් ගෙනාපු හැටි, දහතුන් වහන්සේලා ද්‍රෝණයක් අහසේ යමා මහ පෙළහර පාපු හැටි ඕවා කියාගෙන කියාගෙන මහා පින්කම් කියාගෙන යනකොට රජ්ජුරුව සාධුකාර දිදී අහගෙන ඉන්නවා. ඔය අතර දුටුගැමුණු රජ්ජුරුවන්ට මරණ මංචකේ බලවත් උනේ ඕවා ඔක්කොම බලවත් පින්කම්. අන්තිමටම ආසන්න කුසලයක් හැටියට බලවත් වෙන්නේ නොසිතන වෙන පුංචි පිනක්. අර පින් පොත පෙරලනකොට තියෙනවා දුටුගැමුණු රජ්ජුරුව එක අවස්ථාවක සද්ධාතිස්ස කුමාරයා එක්ක යුද වැදුනා රජකමට. එදා රජ්ජුරුව කොටු වෙච්ච වෙලාවේ මහා කැලේට පැනලා අමාත්‍යවරයා එක්ක හැංගුණා. දැන් සතුරු සේනාවන්ට බයි කැලේ හැංගිලා එළි වෙනකම් වෙවුල වෙවුල බයින් හිටියා. අමාත්‍යවරයයි රජ්ජුරුවයි අශ්වයයි තුන් දෙනාම කැලේ හැංගිලා. උදේ පාන්දර එළිය වැටෙනකොට රජ්ජුරුව ඇහුවා, කන්න දෙයක් නැද්ද? මට හරි බඩ කිනේ කියෝ. බැලුව හිමීට ගිහිල්ලා බැඳගෙන තියෙන පාරසල්වල එක කෑම එකක් තියෙනවා. රජතුමනි මෙච්චරමයි කිව තියෙන. රජ්ජුරුව ගන්න කියලා දුන්න. රජතුමා අතට අරගෙන ආපහු දීලා කියනවා, මේක හතරට බෙදන්න කියෝ. හතරෙන් පංගුවක් මට දෙන්න කියෝ. අමාත්‍යවරයා අතට අරගෙන කල්පනා කරා, මෙතන ඉන්නේ තුන් දෙනයි. රජ්ජුරුවයි මායි අස්වැයයි. අස්වැයට කොටසක් දුන්නත් මෙතන ඉන්නේ තුන් දෙනයි. රජතුමනි හතරට බෙදන්නේ ඇයි කියලා ඇහුවා. එතකොට කියනවා, මං කවදාවත් සංඝයාට නොදී ආහාරයක් කරන්නේ නැහැ කියෝ. පුංචි කාලේ ඉඳන් පිය රජ්ජුරුව මට ඉගැන්නුවේ කන බත්පතෙන් කොටසක් සංඝයාට දන් දීලා ආහාර ගන්න. ඒ නිසා හතරින් පංගුවක් සංඝයාට කිය. දැන් මේ ඉන්නේ කොහෙද? මාලිගාවේද? කැලේ ඇතුලේ. අමාත්‍යවරයා කියන, රජතුමනි මේ මහා කැලේ අපි ඉන්නේ. මෙහි කොහෙද ඇහුව දානි පිළිගන්නේ? කාටද ඇහුව දන් දෙන්නේ? එතකොට රජ්ජුරුව කියනවා, හා හා එහෙම කියන්න එපා. මම මෙච්චර කාලයක් හැමදාම ආහාර ගත්තේ සංඝයාට දන් දීලාමයි. මං දැන් සත්‍යක්‍රියාවක් කරනවා, සුදුසු කෙනෙක් මට ලැබෙයි කියෝ. කියලා රජ්ජුරුව සතර දිසාවටම වැඳලා සත්‍යක්‍රියාවක් කරා, මේ දානි පත පිළිගන්න සුදුසු භික්ෂුවක් වැඩම කරත්වා කියලා. පිණ්ඩපාතික තිස්ස මහරහතන් වහන්සේ උදේ පාන්දර සිවුරු පොරෝනෝ ගමක පිණ්ඩපාතේ වඩින්. රජ්ජුරුවන්ගේ අධිෂ්ඨානය අරමුණු වෙලා පාත්‍රය අරගෙන හේ මහසට පැන නැගලා
අහසින්ම රජ්ජුරුව ඉදිරියට වැඩම කරලා පෙනී හිටිය. රජතුමාට පුදුම සතුටක්. සංඝයාට වෙන්කරපු හතරින් පංගුව පාත්තරයට පූජ කරලා හිතුවා, මේ ටික උන්වහන්සේට ප්‍රමාණවත් වෙන්නේ. බත් පතකිනුත් හතරින් එකයි. කමක් නෑ, මං අද බඩකින්නේ ඉන්නවා, මගේ කොටසත් දන් දෙනවා කියලා තමන්ගේ ටිකත් පූජ කර. ඔන්න රජවරු. ඒ වෙලාවේ මේ මහරහතන් වහන්සේ මේ දානිපත පිළිගත්ති, දැනගත්ත මරණ මංචකේ මේ පින රජ්ජුරුවන්ට සියල්ලට වඩා බලවත් වෙනු. රජතුමාගේ හිත පහදින්න එහෙම පාත්‍රිත් අරගෙන අහසට පැනන්න ගලා අහසින්ම වැඩිය. එහෙම වැඩම කරලා ගල් වෙනක හිටිය ස්වාමීන් වහන්සේලා පිරිසකට ටික ටික බෙදලා දුන්න. මේ කන්න ලොකු දානයක් නෙමෙයි, කට කට හරි ටික ටික බෙදලා දුන්න. බෙදලා දීලා තමනුත් ඉතුරු ටික වළඳලා පාත්‍රය අරගෙන අහසින්ම වැඩිය ගමකට. පාත්‍රයේ පිරෙනකම් පිණ්ඩ පාතේ කරා. පිණ්ඩ පාතේ කළා. අහසින් ආයෙමත් ආව රජ්ජුරුව ළඟට. ඇවිල්ලා කීවා, රජතුමනි, ඔබ පූජා කරපු දානි වැළඳුවා කියෝ. තවත් රහතන් වහන්සේලා පිරිසක් එක්කම අපි වැළඳුවා කියෝ බෙදාගෙන. මේ පිණ්ඩ පාතේ කරගත්තේ රජ්ජුරුවන්ටයි අමාත්‍යවරයටයි අශ්වයටයි කියෝ. රජ්ජුරුව බය වුණා, මේ සංඝයාගේ පිණ්ඩ පාතේ දානයක් නේද? එතකොට මේ මහරහතන් වහන්සේ කියනවා, රජතුමනි, සංඝයාගේ අවසරින් දෙන දේ කැපයි කියෝ. එතකොට පිණ්ඩපාත දානයක් වුණා, සංඝයා සතු දේ වුණත් අවසරින් දෙන දේ කැපයි. හොරා කෑවොත් තමයි භයානක. අවසරින් දෙන දේ කැපයි. රජ්ජුරුවන්ට ගන්න කියෝ. බය නැතුව රජතුමා අතට අරගෙන පාත්‍රී මරං තුන් දෙනාම කුස පිරෙනකන් අර පිණ්ඩපාත දාන ටික තමයි ආහාර ගත්තේ. අස්වැයටත් දීලා රජ්ජුරුව දැන් පාත්‍රිත් හොදලා අතට අරන් හිතනවා, මං කවදාවත් හිස් පාත්‍රයක් සංඝයාට දීලා නැහැ. මගේ අතට පාත්‍රයක් ලැබුණොත් මං හැමදාම දානි පුරවල අතින් පූජා කරේ. කොහොමද මං අද මේ හිස් පාත්‍රය දෙන්නේ කියලා හිතනකොට මතක් වුණා කරේ දාගෙන ඉන්නවා රන් නූලෙන් වියපු කහපාට ලක්ෂයක් වටින සලුවක්. සලුව නමලා පාත්‍රය ඇතුලෙන් තියලා පූජා කරා. මේ සලුවත් සංඝයාට පූජා වේවා කියලා පූජා කරා. උන්වහන්සේ සලුවත් පිළි අරගෙන පාත්‍රෙත් එක්කම අහසින් වැඩියා. මරණ මංචකේ ඔය පින අර පොතේ තිබ්බා. පින් පොත පෙරලගෙන යනකොට ඇහුව රජතුමාට, මතකද කුසගින්නේ මහ වනාන්තරයේ අතරමං වෙලා හැංගිලා හිටපු දවසෙත් බඩකින්නේ ඉඳන් තමන්ගේ බත්පත දන් දුන්න මතකද ඇහුව. අන්න එතකොට රජ්ජුරුවන්ට අනෙක් සියල්ලට වඩා ඒක බලවත් වුණා කියන. ඇයි ඒ? දැන් රුවන්වැලි මහා සෑය, මිරිස වැටිය, ලෝවා මහපාය මහ විශාල පින්කම්. හැබැයි ඒ සියල්ල කරේ බලය තියෙනකොට, රජකම් කරනකොට. බලය තියෙනකොට මොනවා කරන්න බැයිදන? හැබැයි මහ වනාන්තරයේ අතරමං වෙලා හැංගිලා කුසගින්නේ කන්නත් නැතුව හිටපු වෙලාවේ බඩකින්න ඉඳගෙන තමන්ගේ බත්පතත් දන් දුන්න. මං කොච්චර ත්‍යාගවන්තයෙක්ද කියලා ඒ පින තමයි අන්තිමට සිහි වුණේ. ඒ පින බලවත් වෙනකොටම දෙවිවරු අහසේ දිව්‍ය රත හයකින් පෙනී හිටියා කිය. රජතුමා එන්න අපේ දිව්‍ය ලෝකෙට, එන්න අපේ දිව්‍ය ලෝකෙට කියලා අඬ ගැහුවා කිය. එතකොට බලන්න, අපි කරන මහා පින්කම් ඒවා අපිට විපාක එනවා. හැබැයි අපි නොසිතන පුංචි පින් බලවත් වෙන්නත් පුළුවන්. ඒ නිසා කවදාවත් ඕක වැඩක් නැහැ, ඕකත් මහලුකු පිනක්, ඕවත් පින්කන්ද කියලා කවදාවත් කිසිම පිනකට ගරහන්න එපා. දැන් බලන්න, අර විමානවත්වයේ තියෙනවා එක බත් හැන්ද පූජ කළ දිව්‍ය ලෝකෙ ගිය අය, මල් ටිකක් පූජ කළ දිව්‍ය ලෝකෙ ගිය අය, සමහර වෙලාවට උක්දණ්ඩක් මිරි කළ පූජ කළ දෙව්ලොව ගිය අය. ඒ දෙවිවරුම කියනවා මුගලන් හාමුදුරුවන්ට දිව්‍ය ලෝකෙදි මුණ ගැහුණාම ඒ දෙවිවරු කියනවා, අනේ ස්වාමීනි, අපි කරේ පුංචි පිනක්. හැබැයි අපි කරපු ඒ පින හැමදාම සිහි කර කර සිහි කර කර අපි බලවත් කරගත්තා. අපිට මැරෙනකොටත් ඒ පිනම සිහි වුණා කියන. එතකොට අපිට අන්න එතන පේනවා වැදගත්ම දේ තමයි අපි කරන පින පුංචි වෙන්න පුළුවන්. හැබැයි ඒ පින සිහි කරන්න සිහි කරන්න මොකද වෙන්නේ? බලවත් වෙනවා. ඒක තමයි අපේ චේතනාවේ ස්වභාවය, මේ හිතේ ස්වභාවය තමයි. හිත යමකට නැඹුරු කරලා ඒක හිතන්න හිතන්න ඒ ඔස්සේ හිත වැඩෙනවා, බලවත් වෙනවා. ඒක නිකන් සරලව හිතන්න මෙහෙම.
රාග සිතුවිල්ලක් අපි හිත හිතා හිත හිතා හිටියොත් මොකද වෙන්නේ? නූපන් රාගය උපදින, උපන් රාගය බලවත් වෙනවා. ද්වේෂ සිතුවිල්ලක් හිත හිතා හිටියොත් හිත හිතා හිටියොත් මට අසවලා මෙහෙම කරා මෙහෙම කරා මෙහෙම කරා කියලා හිතන්න හිතන්න නූපන් ද්වේෂය උපදිනවා, උපන් ද්වේෂය බලවත් වෙනවා. බයත් එහෙමයි. භයානක දෙයක් මොනවා හරි හොල්මන් කතා හරි ඕවා හිත හිතා හිටියොත් බය උපදිනවා. වෙනදා ගෙදර තනියෙන් හිටියා, දැන් ගේ ඉන්නත් බය හිතෙනවා. ඇයි ඒ බය සහිත දෙයක් හිතන්න හිතන්න නිකන් සද්දෙටත් ගැස්සෙනවා. හිත ඒකට අනුව හැඩ ගැහෙනවා. ඒකම තමයි, ඒ හිතම තමයි අපි යොමු කරන්නේ බුදු ගුණ හිතන්න හිතන්න බුද්ධානුස්සතියට අනුව හැඩ ගැහෙනවා. මෛත්‍රී වඩන්න වඩන්න මෛත්‍රියට අනුව හිත හැඩ ගැහෙනවා. අනිත්‍ය සිහි කරන්න සිහි කරන්න අනිත්‍යයට අනුව හිත ධර්මාවබෝධයට හැඩ ගැහෙනවා. ඒ නිසා කරපු පිනක් සිහි කරන්න සිහි කරන්න පින තුල හිත වැඩෙනවා. පින හිතේ සකස් වෙනවා, වර්ධනය වෙනවා, බලවත් වෙනවා. ඒක භාවනාවක්. ඒකට කියන්නේ ත්‍යාගානුස්සති භාවනාව කියලා. අනුස්සති භාවනා අතර තියෙනවා බුද්ධානුස්සති, ධම්මානුස්සති, සංඝානුස්සති, සීලානුස්සති, චාගානුස්සති. තමන් කරපු පින් සිහි කර කර සිහි කර කර භාවනා වඩන්න කියලා. හැබැයි සමහරු මෙහෙම කියන අහල් නැද්ද? ඔය දුන්න දුන්නා ඉතින් ඔවා කියවන්න ඕනේ, හිතන්න ඕනේ. ඔය පින්කම් ගැන ආයි හිත හිත ඉන්න ඕනේ. එහෙම කියන අය ඉන්නව නේද? හිතන්න ඕනේ නැත්තේ මෙහෙමයි, අපරාධි දුන්නේ. අන්න එහෙම තමයි හිතන්න හොඳ නැත්තේ. කරගත්ත මෝඩකම මාත් අහු වුණා. අන්න එහෙමයි හිතන්න හොඳ නැත්තේ. කරපු පින ගැන සිහි කරන්න සිහි කරන්න පින බලවත් වෙනවා. කොච්චර දෙයක්ද, මොනතරම් ලාභයක්ද, මම මේ වගේ පින් කරගත්තා මේ වගේ පින් කරගත්තා කියලා ඒක හිතන්න ඕනේ. එහෙම හිතන්න හිතන්න පිනට අනුව හිත හැඩ ගැහෙනවා, හිත සකස් වෙනවා පිනක් තුල. ඒක භාවනාවක් වශයෙන් වඩන්න කියලා. එතකොට හැබැයි ඒකෙම අනිත් පැත්ත තමයි අකුසලයක් හිත හිත හිටියොත් මගේ අතින් මේ වගේ පව්කම් වුණා, අයියෝ මම මේ වගේ වැරදි වැඩ කරපු කෙනෙක්, මං ඉස්සර මේ වගේ පව්කම් කරා කියලා කෙනෙක් හිතනවා නම් අකුසල් හිතන්න හිතන්න මොකද වෙන්නේ? පුංචි අකුසලයක් බලවත් වෙනවා. නොසිතන විදිහට පුංචි අකුසලයක් බලවත් වෙලා අපායටම යන්න පුළුවන්. හැබැයි පින් කරපු කෙනා පින හිතන්න හිතන්න පින බලවත් වෙනවා. අකුසල් හිතන්න හිතන්න අකුසල් බලවත් වෙනවා. ඒ නිසා බුදුවරු පහළ වෙලා අපිට පෙන්නලා දෙනවා හැම බුදු කෙනෙක්ම හිතන ක්‍රමේ තමයි අපිට මුලින්ම පෙන්වන්නේ. සබ්බ පාපස්සකරණ, සියලු පාපී අකුසල් වලින් වළකින්න. හැබැයි වෙච්ච වැරදි අකුසල් හිතෙන් හිත හිත බලවත් කරන්නත් එපා. දැන් අපි හිතමු සමහරු ඉන්නවා සිල් සමාදන් වෙලා හිතනවා මං අද ඉඳන් මේ වැරදි කරන්නේ, අද ඉඳන් මං සිල්වත් කියලා සීල එක පිළිහිටනවා. හැබැයි යා හිතෙන් පසුතැවි තැවි ඉන්නවනම් ඉස්සර මං මේ වගේ වැරදි වැඩ කරා, අයියෝ මම මේ වගේ පව් කරලා තියෙනවා, ඉස්සර මගේ අතින් මේවා වුණා කියලා එහෙම හිතනවා නම් හිතේ අකුසල් වැඩෙනවද නැද්ද? තමන් සීල් සමාදන් වෙලා කය වචනේ සංවර කරගෙන හිටියත් අකුසල් පරණ අකුසල් සිහි කරන්න සිහි කරන්න ඒවා හිතේ වැඩෙනවා. ඒ නිසා අකුසල් වලින් වළකිනවා විතරක් නෙමෙයි හිතෙනුත් ඒවා බැහැර කරන්න. තමන් සීලේක පිහිටියට පස්සේ හිතන්න ඕනේ දැන් මං සිල්වත් කෙනෙක්, පරණ වැරදි මට අදාළ නැහැ. ඒ විදිහට යම් දවසක ධර්මයක පිහිටියද ඒ මොහොතේ ඉඳන් හිතන්න ඕනේ අද ඉඳන් මං සිල්වත්, පරණ වැරදි මට දැන් අදාළ නැහැ. අද ඉඳන් මේ සීලේ දියුණු කරගෙන මං ඉදිරියට යනවා කියලා පරණ වැරදි අකුසල් හිතෙනුත් අයින් කරන්න ඕනේ. කුසලස්ස උපසම්පදා, කුසල් වඩන්න පින් කරන්න. කරපු පින් ගැන හිත හිතා හිත හිතා ඒක හිතේ බලවත් කරා, හිතෙනුත් වඩන්. එතකොට තමයි මේ පින හොඳටම බලවත් වෙලා එන්නේ. ඉතින් ඒ නිසා පින්වතුනි පින කියන එක අපිට ඉතාම වැදගත්ම දෙයක් ධර්ම අවබෝධය කරා යන කෙනාට. ඊළඟට මේ පින වඩන්න ඕනේ ක්‍රම තියෙනවා. දවසක් විසාකාව බුද්ධ ප්‍රමුඛ 500ක් සංඝයාව තමන්ගේ නිවසට දානිකට ආරාධනා කරා. එදා මහ විශාල වර්ෂාවක් දඹදිවට ඇදහැලිච්ච දවසක්. ගංගා දෙගොඩ තලාගෙන පාරවල් පවා යට වෙලා ගියා. රැය ඉල්ලි වෙනකන් වැහැලා වැහැලා.
දැන් විසාකාව තමන්ගේ නිවසේ දානීය පිළියෙල කරලා කල්පනා කරනවා, අනේ කොහොමද බුදුරජාණන් වහන්සේ මේ සංඝයා එක්ක වඩින්නේ? පාරවල් වතුරෙන් උතුරලා ගංගා දිගට තලාගෙන ගිහිල්ලා කොහොමද උන්වහන්සේ වඩම්මන්නේ කියලා හිත හිත ඉන්නකොට මෙන්න බුදුරජාණන් වහන්සේ 500ක් රහතන් වහන්සේලා එක්ක අහසින් වඩිනු. ඊට ඉහෙලින් දේවතාවරු 500ක් මුතුකුඩ මවාගෙන අහසින් බුදුරජාණන් වහන්සේ ඇතුළු සංඝයාට ඉහෙලින් වැඩියා කියනු. එදා බුදුරජාණන් වහන්සේට නිවසේ දානීය පූජා කළ අවසන් වුණාට පස්සේ විසාඛාව වැඳලා කියනවා, ස්වාමීනි මට වර 8ක් ඕන කියලා. ඉල්ලීම් 8ක් තියෙනවා මට බුද්ධ ශාසනය තුල. තථාගතයන් වහන්සේ මේ ඉල්ලීම් 8ටම මට අවසර ඕන කියලා. බුදුරජාණන් වහන්සේ වදාළ, විසාඛාව ඉස්සරලා ඔබේ ඉල්ලීම් ටික කියන්න කියලා. අවසර දෙන්න. එතකොට විසාඛාව උන්න බලන්න කොච්චර මේ ශාසනය තුල ධර්මයේ තුල පිහිටපු ශ්‍රාවකයෝ මොනතරම් දුරදිග හිතනවද කියලා. විසාඛාව කියනවා, ස්වාමීනි භාග්‍යතුන් වහන්සේ සැවැත් නුවරට වඩින ආගන්තුක භික්ෂූන් ඉන්නවා. මේ ආගන්තුක සංඝයාට සැවැත් නුවර ගැන අවබෝධයක් නැහැ. පිණ්ඩපාතේ යන්න ඕනේ පාරවල් තියෙනවා, නොයන්න ඕනේ පාරවල් තියෙනවා, සමහර පැතිවල දරුණු මිනිස්සු ඉන්නවා. ඒ නිසා ආගන්තුක සංඝයාට සැවැත් නුවර ගැන වැටහීමක් ඇතිවෙන තෙක් ආගන්තුක භික්ෂූන්ට දිනපතා ආගන්තුක දානීය පූජා කරන්න මටම අවසර ඕනේ කියලා. ඔන්න විසාඛාවගේ පළවෙනි ඉල්ලීම. දෙවනියට කියනවා, ස්වාමීනි භාග්‍යතුන් වහන්සේ ගමික භික්ෂූන් ඉන්නවා, සැවැත් නුවරින් ඈත ප්‍රදේශවලට චාරිකාවේ වඩින භික්ෂූන් වහන්සේලා ඉන්නවා. උන්වහන්සේලා පිණ්ඩපාතේ ගිහිල්ලා දානේ හොයාගෙන වළඳලා ගමන යන්න ගියොත් මොකද වෙන්නේ? ගමන පරක්කු වෙනවා. යාගන්න බැරි වෙන්න පුළුවන්. රෑ වෙන්න පුළුවන්. ඒ නිසා ගමික භික්ෂූන්ට හැමදාම උදේම දානේ හදලා පූජා කරන්න මටම අවසර ඕනේ කියලා. ඔන්න විසාඛාවගේ දෙවනි ඉල්ලීම. ඊළඟට කිව්වා, ස්වාමීනි භාග්‍යතුන් වහන්සේ දවසක් මන් දම්සභා මණ්ඩපයේදී අහගෙන හිටියා තථාගතයන් වහන්සේ කැඳ දානි ආනිසංස 10ක් දේශනා කරනු. ඒ නිසා සැවැත් නුවර ඉන්න සියලුම සංඝයාට දිනපතාම කැඳ දානි පූජා කරන්න මටම අවසර ඕනේ කියලා. දැන් මේ ලේසි පහසු සෙල්ලමක්ද? එක දවසක් දෙකක්ද? නෑ. ඊට පස්සේ කියනවා, ස්වාමීනි භාග්‍යතුන් වහන්සේ ගිලම් භික්ෂූන් වහන්සේලා ඉන්න. ගිලම් භික්ෂූන්ට සප්පාය ආහාර තියෙනවා, නුසුදුසු ආහාර තියෙනවා. ඒ නිසා ඒ අයගේ අසනීප ගැන හොයලා බලලා ගිලම් භික්ෂූන්ට අවශ්‍ය විදිහට ගිලන් දානීය සකස් කරලා පූජා කරන්න මටම අවසර ඕනේ කියලා. දැන් ඉල්ලීම් 4යි. ඊළඟට කියනවා, ස්වාමීනි භාග්‍යතුන් වහන්සේ ගිලම් භික්ෂූන්ට දාන විතරක් නෙමෙයි, ගිලම් භික්ෂූන්ට අවශ්‍ය බෙහෙත් හේත් තියෙනවා. ඒවත් හොයලා හොයලා ඒ අයට බෙහෙත් පූජා කරන්නත් මුළු සැවැත් නුවරම ඉන්න සියලු ගිලම් භික්ෂූන්ට බෙහෙත් පූජා කරන්න මටම අවසර ඕනේ කියලා. ඊළඟට කියනවා, ස්වාමීනි භාග්‍යතුන් වහන්සේ ගිලම් භික්ෂූන්ට උපස්ථාන කරන උපස්ථායකවරු ඉන්නවා. ඒ අය පිණ්ඩපාතේ ගිහිල්ලා දානි හොයාගෙන ඇවිල්ලා උපස්ථාන කරන්න හිටියොත් මොකද වෙන්නේ? උපස්ථාන කටයුතු මගහැරෙන. ඒ නිසා උපස්ථායකවරුන්ට දානි දෙන්නත් මටම අවස්ථාව ඕනේ කියලා. ඊළඟට කියනවා, ස්වාමීනි භාග්‍යතුන් වහන්සේ මුළු සැවැත් නුවරම ඉන්න සංඝයාට වැසිසලු පූජා කරන්න මට අවස්ථාව ඕනේ. භික්ෂුණීන් වහන්සේලාට දියසලු පූජා කරන්නත් මට අවස්ථාව ඕනේ. දැන් මේ ලේසි පහසු ඉල්ලීම් නෙමෙයි. එක දවසක් දෙකකුත් නෙමෙයි. හැමදාම. විසාඛාවට ඒක කරන්නත් පුළුවන්. නගරෙම හිටපු ධනවත්ම කෙනා. විවාහ වුණේ ධනවත්ම සිටුවරයෙක්ගේ පුත්‍රයෙක් එක්ක, පූර්ණවර්ධන ගෘහපතියෙක්, මිගාර පවුලේ. එතකොට පුළුවන් විසාඛාවට ඒක කරන්න ධනෙ තියෙන නිසා. හැබැයි බුදුරජාණන් වහන්සේ ඇහුවා, විසාඛාව ඔබ මේ ඉල්ලීම් මටක් තථාගතයන් වහන්සේගෙන් ඉල්ලන්නේ මොනව අපේක්ෂාවෙන්ද ඇහුවා. දැන් දන් දෙනකොට, පින් කරනකොට මොනව හරි අපේක්ෂා තියෙනවනේ මිනිස්සුන්ටනේ, මොකක් හරි හිතේ. දැන් මේ වගේ ලේසි පහසු ඉල්ලීම් 8ක් නෙමෙයි මේ ඉල්ලන්නේ. විසාඛාව ඔබ මේ ඉල්ලීම් මට ඉල්ලන්නේ මොනව අපේක්ෂාවෙන්ද? එතකොට විසාඛාව වැඳගෙන කියනවා, ස්වාමීනි භාග්‍යතුන් වහන්සේ මටත් අපේක්ෂාවක් තියෙනවා. මගේ අපේක්ෂාව තමයි කිව්වා, මේ මගේ ආගන්තුක දානීය පිළිගන්න, එක්ක ගමික දානීය පිළිගන්න, ගිලන් දානීය පිළිගන්න, බෙහෙත් හේත් පිළිගන්න,
එක්කො වැසි සලු දිය සලු හෝ කැඳදානය හරි පිළිගන්න මේ භික්‍ෂූන් වහන්සේලා සීලයෙන් වැඩෙත්වා. සමාධියෙන් වැඩෙත්වා. ප්‍රඥාවෙන් වැඩෙත්වා. විමුක්තියට පත්වේවා, විමුක්ති ඥාන දර්ශනය ලබත්වා කියන ප්‍රාර්ථනය. ඒ අයි සෝවාන් සකදාගාමි අනාගාමි අරහත් කියන මාර්ගඵල ලබාගෙන උතුම් නිවනටම පත්වේවා. ආවිෂයෙන් වැඩෙත්වා, වරණයෙන් වැඩෙත්වා, සැපයෙන් වැඩෙත්වා, බලයෙන් වැඩෙත්වා, ඥානයෙන් වැඩෙත්වා කියන ප්‍රාර්ථනය කියව මම මේ ඉල්ලින් අට ඉල්ලන්න. බුදුරජාණන් වහන්සේ තුන් වතාවක් සාධුකාර දුන්න. සාදු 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 විසාකාවනි, මගේ බුද්ධ ශාසනයේ දම්පින්කං වලේ දෙන සියලු දෙනා මේ විසාකාවම ආදර්ශයට අරගෙන දම්පින්කං කරත්වා කියලා සාධුකාර දුන්න. එතකොට විසාකාව කියනවා, ස්වාමීනි භාග්‍යතුන් වහන්ස, මම නිතර මට අවස්ථාවක් ලැබිච්ච ගමන් මං නිතර දම්සභා මණ්ඩපයට බණ අහන්න එනවා. බොහෝ දවස්වලට දම්සභා මණ්ඩපයේ භික්ෂූන් වහන්සේලා අතරින් ඈත පළාත්වලින් ආපු ස්වාමීන් වහන්සේලා බුදුරජාණන් වහන්සේගෙන් විමසනවා, ස්වාමීනි භාග්‍යතුන් වහන්ස, අපිත් එක්ක අසවල් ආරාමේ වැඩ හිටිය මේ ස්වාමීන් වහන්සේලා අපවත් වුණා, කොහෙද ඉපදුනේ? මේ භික්‍ෂුණීන් වහන්සේලා අපවත් වුණා, කොහෙද ඉපදුනේ? අසවල් ආරාමි වැඩ හිටිය මේ ස්වාමීන් වහන්සේලා අපවත් වුණා, කොහෙද ඉපදුනේ කියලා අහනවා. එතකොට බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා, මහණෙනි භික්‍ෂූන් අපවත් වුණා නෙවෙයි, ඒ අය පිරිනිවන් පෑවා, ඒ අය අනාගාමි වෙලා දැන් සුද්ධාවාස බඹලව ඉපදුනා, මේ අය දෙව්ලොව ගියා කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කරන හැටි මම අහගෙන ඉන්නවා. එහෙම අහගෙන ඉඳලා මම චුට්ටක් විවේකයක් ලැබුණාම මම ඒ සංඝයා අතරට ගිහිල්ලා අහනවා, ඔය තථාගතයන් වහන්සේ දේශනා කරපු ඒ භික්ෂූන් වහන්සේලා, ඔය රහත් වුණා කියපු, අනාගාමී වුණා කියපු මේ භික්ෂූන් වහන්සේලා එහෙම සැවැත් නුවරට ආව ගියායිද කියලා අහනවා. එතකොට කියනවා, විසාකාවණී භික්ෂූන් වහන්සේලා එකවරක් දෙවරක් නෙමෙයි කීප වතාව මේ සැවැත් නුවරට ආව ගියාය. ස්වාමීනී භාග්‍යතුන් වහන්සේ, එතකොට මට අප්‍රමාණ සතුටක් ඇති වෙනවා. එහෙමනම් ඒ අය ඒ කාන්තින් මගේ ආගන්තුක දානයක් හරි වළඳන්න ඇති, එක්කෝ මගේ ගමික දානයක් හරි පිළිගන්න ඇති, එහෙම නැත්නම් මගේ කැඳ දානි හරි වළඳලා ඇති, එක්කෝ මගේ වැසි සලුවක් දිය සලුවක් හරි පරිහරණය කරලා ඇති, එහෙමත් නැත්නම් ගිලන් දානයක් හරි පිළිගන්න ඇති. එහෙම හිතනකොට මගේ පින ගැන සිහි කර කර මම ඒ තුළ මගේ හිත එකඟ වෙනවා කියන. මං කරන පින් ගැන සිහි කරන්න සිහි කරන්න රාග ද්වේෂ මෝහ යටපත් වෙලා මගේ හිත එකඟ වෙනවා කියන. ඒ තුළ මට සතර සතිපට්ඨානෙම වැඩෙනවා කියන. සතර සම්මයප්පදාන වීරිය, සතර ඉරිදීපාද, පංචීන්ද්‍රිය, පංචබල, සප්ත බොජ්ජංග, ඒ පින මෙනෙහි කර කර මම වඩනවා කියන. එතකොට බලන්න පිනක් කුසලයට හරවන හැටි. අර තමන් කරන පින මෙනෙහි කර කර ඒක හිත එකඟ කරගෙන එතනින් විදර්ශනාවට හැරෙනවා. එතකොට අපිට පේනවා අපි කරන පින් තුළ කරන පින සිහි කර කර අපිට ධර්ම අවබෝධයට හිතක් හරව ගන්න පුළුවන්. ඒකට තමයි අපි උත්සාහ කරන්න ඕන. ඊළඟ දේ තමයි අපි පින් කරනකොට අපිට එකම චේතනාවක් තියෙන්න ඕන. ඒ තමයි මේ රැස් කරන පින මට නිවන් අවබෝධයටම උපකාර වේවා කියන චේතනාව. ඒකට ධර්මයේ කියන්නේ නිස්සරණ අභ්‍යාසයෙන් පින් කරනවා කියලා. නිවන අරමුණු කරගෙන පින් කරන්න ඕන. දැන් අපි හිතමු එහෙම නිවන අරමුණු කරගෙන පින් කරනකොට, ධර්ම අවබෝධය අරමුණු කරගෙන දම් පින්කම් කරනකොට ඒක දාන පාරමිතාවක් බවට පත් වෙනවා. ඒක බුදුරජාණන් වහන්සේ පෙන්වන්නේ නිධානයක් තැම්පත් කරා වගේ කියලා. ඔබ අහලා ඇති සතර මහා නිධාන කියලා තියෙන දේශනාවේ තියෙනවා. ඒක කෙටියෙන් මම ඔබට කියන්නම්. දවසක් කොසල් රජුරුවන්ගේ සෙම්පතියෙක් තමන්ගේ නිවසට බුද්ධ ප්‍රමුඛ සංඝයා වඩම්මල දානයක් දෙනවා. රජුරුව පණවිඩකරුවෙක් කිව්වා ඉක්මනට මාලිගාවට එන්න කියන්න කියලා අර සෙම්පතියට. දැන් රජුරුවන්ගේ පණවිඩයක් ආවොත් මට බෑ පස්සේ ඉන්න, දැන් වැඩ තියෙනවා. එහෙම මගාරින්න පුළුවන්ද? මොනවා තිබ්බත් දාලා දුවනවනේ. එක්ක රජ්ජුරුවන්ගෙන් රාජ උදහසට ලක් වුණොත් මැරුම් කන්නත් වෙන්න පුළුවන්. හැබැයි දැන් මේ සෙම්පතිය දානි බෙද බෙද හිටියේ.
ඔහු දානෙ බෙදන ගමම්ම පණවිඩකරුවට කියනවා, ඔබ ගිහින් රජ්ජුරුවන්ට කියන්න මම බුද්ධ ශාසනයේ නිධානයක් තැන්පත් කරනවා. මම මේ නිධානෙ තැන්පත් කරලා ඉවර වෙලා රජ්ජුරුවන්ගේ පණවිඩේට එනවා කියලා ගිහින් කියන්න කිය. එදා බුදුරජාණන් වහන්සේ දානෙ වළඳලා මාතෘකා කරේ නිධානය කියන වචනේ මුල් කරගෙන නිදිඛණ්ඩ කියලා සූත්‍ර දේශනාවකින් දහම් දෙසුවා. එදා බුදුරජාණන් වහන්සේ නිධාන හතරක් පෙන්වුවා. නිධාන. නිදන් කියපු ගමන් අපිට මොනව මතක් වෙන්නේ? ඈ? වතු වල එහෙම තියෙනවද නිකන්? ගෙවල් වල එහෙම. නිදන් කියපු ගමන් අපිට මතක් වෙන්නේ අතීත රජවරු, වටිනා වස්තුව, මුට්ටි වල, සෙම්බු වල මොනව හරි දාලා ඔය ගල් අස්සේ තැන් තැන් වල වල්ලලා නිදන් කරලා තියෙනවා. ඒවත් නිධාන තමයි. ඒ නිධාන ගැනත් බුදුරජාන් වහන්සේ එතනදී දේශනා කරලා බුදුරජාන් වහන්සේ වදාලා, මහණෙනි මේ ලෝකේ හැමෝටම තමන්ගේ උත්සාහය, වීරියේ, පිනේ ස්වභාවයට අනුව නිධාන හතරක් දේශනා කරන. එකක් තමයි ස්ථාවර නිධාන. ස්ථාවර නිධාන අපිට තියෙනවද නැද්ද? නැද්ද ස්ථාවර නිධානය? බයයි කියන්න. තියෙනවා. ස්ථාවර නිධාන කියන්නේ මේ පොළොවේ පිහිටි වටිනා කියන ස්ථාවර දේවල්. අපිට මේ පොළොවේ ඉඩමක් තියෙනවා නම් කොහේ හෝ මේ පෘථුවියේ තමන්ට කියලා ඉඩම් කෑල්ලක් තියෙනවා නම් ඒක ස්ථාවර නිධානය. ගෙයක් තියෙනවා නම් අද අපි බණ අහන්න යනවා කියලා ගේ උස්සගෙන ඉන්න පුළුවන්ද? බෑ. ඒක පොළොවේ පිහිටි ස්ථාවර දෙයක්. හැබැයි අපිට ඒක ප්‍රයෝජනවත් දෙයක්ද නැද්ද? ජීවිත කාලෙම ප්‍රයෝජනවත් අපිට ඒක නිධානයක්. ව්‍යාපාරයක් ගොඩ නැගිල්ලක් හදාගෙන තියෙනවා. කුලියට හරි දීලා ආදායමක් එනවා ගොඩ නැගිල්ලක. එතකොට තමන්ට කියලා මහ පොළොවේ පිහිටි ස්ථාවර වටිනා යම් වස්තුවක් තියෙනවද ඒක ස්ථාවර නිධාන කියනවා. තමන්ගේ පිනේ ස්වභාවයට අඩු වැඩි වශයෙන් ස්ථාවර නිධාන තියෙනවා. ඊළඟට ජංගම නිධාන, යන යන තැන ගෙනියන්න පුළුවන් වටිනා වස්තු තියෙනවනේ නේ? හම්බ කරගත්ත සල්ලි ටික බෑග් එකේ හරි දාගෙන යන්න බෑද? පුළුවන්. රන් රිදී, මුතුමැණික් කාදී වටිනා වස්තුව ගෙනියන්න පුළුවන් දේවල්. යන යන තැන අරගෙන යන්න පුළුවන් වටිනා වස්තුවට කියනවා ජංගම නිධාන. ඒවත් අපිට අඩු වැඩි වශයෙන් තියෙන. ඊළඟට අංග සම නිධාන, තවත් නිධානයක්. ඒ තමයි කියනවා උගත්කම, කුසලතාවයේ, දක්ෂතාවයේ හැකියාව. ඒකත් කෙනෙකුට නිධානයක්. දැන් බලන්න දක්ෂ වෛද්‍යවරයෙක් හරි ඉංජිනේරුවෙක් හරි මොනවා හරි කම්පියුටර් වේවා මොනවා හරි ජීවිතේ ඉගෙන ගත්ත හොඳ දක්ෂ මිනිස්සෙකුට, කෙනෙකුට ඒ උගත්කම නිධානයක්ද නැද්ද? ලෝකේ ඕනේ රටක ගිහිලා රස්සාවක් කරගෙන ගියත් දොරක් ඇතුව හොඳට සැපසී මැරෙනකන් ජීවත් වෙන්න බැයිද? පුළුවන්. ඒ උගත්කම Tamanට නිධානයක්. ජීවිත කාලෙම දුක් විඳලා අවුරුදු ගාණක් මහන්සි වෙලා විභාග පාස් කර කර ඊ ඇති කරගන්න දැනුම Tamanට නිධානයක්. එතකොට දැන් නිධාන තුනයි. ස්ථාවර නිධාන, ජංගම නිධාන, අංග සම නිධාන. හැබැයි මේ නිධාන තුනම මෙලවට විතරයි. ඒවා එකක්වත් පරලවට වැඩක් නැහැ. ජීවත් වෙලා ඉන්නකම් හුස්ම ටික තියෙනකම් මෙලවට ප්‍රයෝජනවත් ওই නිධාන තුනම. දැන් අපි හිතමු ගෙවල්, රත්තරන් ගාපු ගෙවල් තිබ්බා කියලා මාලිගාවල් තියෙනවා. මැරුණට පස්සේ අතහැරලා යන්න වෙනව නේද? ආයි පරලොවට හම්බ වෙනවද? නැහැ. සල්ලි කඳු ගහගෙන හිටියා කියලා හිතන්. රත්තරන් පොරෝගින ජීවත් වුණා කියලා හිතන්. මැරුණට පස්සේ ඉවරයි නේද? ආයි පරලොවට හම්බ වෙනවද ඒවත්? නැහැ. උගත්කමත් එහෙමනේ. මහාචාර්යවරයෙක් වුණා කියලා හිතන්නේ. මැරිලා ආයි මනුස්ස ලෝකෙම ආවත් මහාචාර්ය පැටියෙද්ද? ඈ නෑනේ. ආයි අයන්න ආයන්න ඉඳන් පෙර පාසල් යවලා අන්න අම්මා කියලා ඔහොමනේ උගන්වන්නේ නේ. ආයි ඉතින් උගන්වලා ගන්න ඉපේ මනුස්ස ලෝකෙ ඉපදුනත් අර උගත්කම ඉවරයි. එතකොට ස්ථාවර නිධාන වේවා, ජංගම නිධාන වේවා, අංග සම නිධාන ඔය තුනම මෙලවට විතරයි. හැබැයි හිතන්න අපි මේ මිනිස්සු මේ හැමෝම වෙහෙසෙන්නේ මැරීගෙන ජීවිතේම දුක් විඳින්නේ ඔය නිධාන තුන වෙනුවෙන් නේද?
ගෙවල් දොරවල් ඉඩකඩන් හම්බ කරගන්න, ගොඩනැගිල්ලක් හදාගන්න, ව්‍යාපාරයක් පටන් ගන්න, එක්කෝ සල්ලි ටිකක් ඉතුරු කරගන්න, රන් රිදී මුතුමැණික්, දේපොළ වෙනුවෙන්, උගත්කම වෙනුවෙන්. ජීවිත කාලෙම මිනිස්සු රැස් කරන්නේ ඔය නිධාන තුන. හැබැයි මැරෙනකොට ඔය තුනම අතහරින්න වෙනවා. බුදුරජාණන් වහන්සේ වදාලා සංසාර ගමන ගැන දන්න මගේ ශ්‍රාවකයෝ සසර ගමනට නිධානයක් රැස් කරන. ඒක තමයි අනුගාමික පුණ්‍ය නිධානය. අපි පින් කරනවා කියන්නේ ඒක මෙලවට විතරක් නෙමේ. නිවන් දකිනකන් නිධානයක් තැන්පත් කරා වගේ. තමන්ගේ සංසාරි සෙවනැල්ල වගේ තමන්ට විපාක දිදී නිවන කරා යනකම්ම තමන්ගේ පසුපස සෙවනැල්ල වගේ පස්සෙන් එනවා. සුගතියක උපද උපතකට අරගෙන යනවා. කල්යාණ මිත්‍ර සීවනේ, සත්පුරු ශාස්ත්‍රයේ. දැන් අපි මේ ජීවිතේ ඔබ මේ වගේ රටකට ගෙනල්ලා හරි මෙහෙම නගරික ගෙනල්ලා අතහැරීමකින්ද? පුබ්බේච කත පුඤ්ඤතා පෙරපිනෙන් පතිරූප දේශවාසෝච. පෙර පින නිසා පතිරූප දේශයකට ගෙනල් අතහැරිය. ඕස්ට්‍රේලියාවෙම කොච්චර පැති ඇද්ද බණපදයක් අහන්න නැතිනි. ඕස්ට්‍රේලියාවට ආව කියලා ඇතිනි ඔය. තව නගර කොච්චර ඇද්ද ඉන්න අයනෙ. ටස්මිනියාව පැත්තට ගිහිල් අතහැරිය නම් පිනෙන්නේ බණපදයක් අහන්නද? එතකොට ඒ වගේ කොච්චර තියෙනවදන. හැබැයි ඔබ මේ රටේ මේ වගේ ධර්මය කතා කරන පන්සල් බෞද්ධයෝ මේ විහෙර විහාර ඔබට කල්යාණ මිත්‍ර සේවනය හොඳට ලැබිච්ච ප්‍රදේශයක්. මෙහෙම තැනකට ගෙනල්ලා අතහරින්නේ පුබ්බේච කත පුඤ්ඤතා පෙරපිනේ. ඒ නිසා පෙර පින නිසා ඒ පින අපිට අනුගාමික පුණ්‍ය නිධානයක්, නිවන කරා යනකම්ම විපාක දෙන නිධානයක් වෙන. ඒ නිසා පුළුවන් තරම් පින් කරන්න. අමාරුම දේ තමයි දන් දෙන එක. ඔබට හිතෙන්න පුළුවන් ඕක ලේසි කියලා. දන් දෙනවා ඔබ බොහෝ පින් කරනවා. හැබැයි අමාරුයි. හිතන්න එපා ලේසි කියලා. දැන් හිතන්න දස පාරමිතා අතර පළවෙනිම එක මොකද්ද? දාන පාරමිතාව. අපේ බෝසතාණන් වහන්සේ සාරා සංකීය කල්පලක්ෂයකට පෙර දීපංකර පාදමූලයේ සුමේද තාපසයන් වහන්සේ හැටියට විවරණ අරගෙන දස පාරමිතා එදාම අදිෂ්ඨාන කරා. අද පටන් මම දාන පාරමිතාව පාරමී උපපාරමී පරමත්ත පාරමී හැටියට ලෝතුරා සම්බුද්ධත්වයේ පිණිස පුරනවා කියලා අදිෂ්ඨාන කරනකොට මහ පොළොව ගිගුරුන් දෙමින් කම්පා වුණා කියලා. අද පටන් මම සීල පාරමිතාවත් පාරමී උපපාරමී පරමත්ත පාරමී හැටියට පුරනවා කියලා අදිෂ්ඨාන කරනකොට දෙවනි වතාවටත් මහ පොළොව කම්පා වුණා. දස පාරමී දස වතාවක් අදිෂ්ඨාන කරද්දී දස වතාවක් මහ පොළොව කම්පා වුණා කියලා. එදා පටන් සසර දන් දීලා දන් දීලා ඔබ අහලා ඇති උපමාවලට කියනවා අහසේ තරු කැටවලට වඩා ඇස් දන් දීලා තියෙනවා කියන දීර්ඝ සසරි. සතර මහා සාගරයේ ජලය පරදා සම්බුද්ධත්වයේ ප්‍රාර්ථනා කර කර ලේ දන් දීලා ඇති කියලා. මහා පොළොවේ මේ පස්වලට වැඩිය ශරීර මාංශි දන් දුන්නා කියන බොහෝ ආත්මවල. බාහිර වස්තු හැටියට ගෙවල් දොරවල් ඉඩකඩම් කෑම බීම දන් දීපු වාර මෙපමණයි කියලා කියන්න පුළුවන් කමක් නැහැ. පොඩි කාලයක් නෙමෙයි, අසංකීය හතරකුත් කල්ප ලක්ෂයක්. මෙහෙම දන් දීමින් දාන පාරමිතාව විතරක් නෙමෙයි, දාන සීල නෛෂ්ක්‍රම්‍ය ප්‍රඥා වීරිය කාන්ති සච්ච අදිඨාන මෛත්‍රී උපේක්ඛා කියන ওই දස පාරමිතාම පාරමී උපපාරමී පරමත්ත පාරමී හැටියට පුරාගෙන ආවා. හැබැයි අනෙක් සියල්ල සම්පූර්ණ වුණා. අන්තිමටම කරගන්න ඉතුරුුනේත් දාන පාරමිතාව. අනිත් ඔක්කොම සම්පූර්ණයි. ඒක තමයි අමාරුම දේ. එදා අපේ බෝසතාණන් වහන්සේ තුසිත දෙව්ලොව ඉපදිලා ඉන්නකොට සක්‍ර දෙවියන් බැලුවා පාරමී සම්පූර්ණයිද? අනෙක් සියල්ල සම්පූර්ණයි, දාන පාරමිතාව සම්පූර්ණ නැහැ. ඒ වෙනකොට සක්‍ර දෙවියන්ගේ අගමෙහිසිකාව හැටියට හිටිය කල්ප ලක්ෂයක් පිරුම් පුරාගෙන යනවා බුදු වෙන ආත්මේ මව් පදවිය ලබන කෙනා. සක්‍ර දෙවියන් විධාන කරා ජයතුරාපුර කුසතී දේවිය හැටියට ගිහිලා උපදින්න. දෙව්ලොවයි මනුස්ස ලෝකෙට එව්වා.
තුසිත දෙව්ලොව හිටිය කල්ප ලක්ෂයක් පෙරුම් පුරනො බුදු වෙනකොට පිය පදවියක් පතාගෙන. සංජේතයන රජ්ජුරුව හැටියට ගිහිලා උපදින්න කියලා මනුස්ස ලෝකෙට එව්වා. නිසි කාල එනකොට සක්‍ර දෙවියන් දිව්‍ය පිරිසත් එක්ක ගිහිල බෝසතාණන් වහන්සේට ආරාධනා කරා මහා වීරයන් වහන්ස. ඔබ වහන්සේට දාන පාරමිතාව කොටසක් සම්පූර්ණෑ. අනෙක් පාරමී සියල්ල සම්පූර්ණයි. දාන පාරමිතාව සම්පූර්ණ කරලා ලෝතුරා බුදුවෙන්න නම් අන්න ජයතුරාපුර කුසතී දේවියගේ කුස ගිහිල්ලා උපදින්න කියලා ආරාධනයක් කරා. එදා දෙව්ලොවින් චුත වෙලා එනකොට 60,000ක් දෙවිවරු එදාම චුත වුණා කියනවා පෙරුම් පුරාගෙන හිටිය බෝධිසත්ත්ව පිරිසත් ඒ නගරේම අම්මලාගේ කුසවල්වල පිළිසිත ගත්තා කියලා. එදා මව් කුස පිළිසිඳ ගත්ත දවසේ ඉඳන් දේවියට දවස ගානේ දන් දෙන්නම හිතෙනවා. දවස ගානේ ලක්ෂය ලක්ෂය වියදම් කර කර දරුවා කුසී වැඩිලා බිහි වෙනකම්ම මාලිගාව ඉදිරියේ දන් වැටක් පැවැත්වුවා කියලා. දරුවා ලැබෙන දවසේ නගර සිරි නරඹන්න ආසාවක් ඇති වුණා. රජුරවන්ට කිව්වට පස්සේ මංගල සම්මත අමාත්‍යවරු ලවා නගරේ සරසලා වීදි සංචාරය කෙරෙව්වා. වෙළඳ නගරෙදිම දරුවා බිහිවෙන් ලකුණු පහළ වුණා. වටතිර ඇදලා දරුවා බිහිවෙන්න සූදානම් කරා, දරුවා බිහි වුණා. අපේ බෝසතාණන් වහන්සේගේ ජීවිතේ සාරා සංකේ කල්පලක්ෂයේ ඇතුළත ඉපදිච්ච ගමන් ආත්ම තුනකදී කතා කරලා තියෙනවා. එක ආත්මයක ඉපදිච්ච වෙලාවෙම සක්‍ර දෙවියෝ සඳුන් අරටුවක් දුන්නා අතට බෝසතාණන් වහන්සේට. අතේ මෙහෙම උණ්ඩි කරගෙන හිටිය සඳුන් අරටු ඉපදිච්ච වෙලාවෙම. අම්මා හුරතලයට ඇහුවා, මොනවද පුතේ ඔය අතේ කියලා. අම්මා දිහා බැලලා කිව්වා, අම්මේ මේ මහා ඖෂධයක් කියලා. ඒ තමයි මහෝෂධ ආත්මය. ඉපදිච්ච ගමන් කතා කරපු එක ආත්මය. ඊළඟට දන් දෙන්න මාපු ආත්මය තමයි ඔය. කුසතී දේවියගේ කුසෙන් ඉපදිච්ච වෙලාවෙම අම්මා දිහා බලලා අහන්නේ, අම්මේ දන් දෙන්න මොකුත් නැද්ද කියලා. දහසක් බැඳි රන් කහවණු පොදියක් අතට ලං කරා කියන. එහෙම අල්ලලා ළඟ හිටි අම්මා කෙනෙකුට දික් කරා කියන. ඒ තමයි වෙස්සන්තර ආත්මය. හත් වාරයක් මහ පොළොව පවා කම්පා කර කර දන් දීලා තමයි දාන පාරමිතාව සම්පූර්ණ කරේ. එහෙම සම්පූර්ණ කළා තමයි තුසිත දෙව්ලොව ඉපදිලා ඊළඟට ඇවිල්ලා බුදු වුණේ. එතකොට අපිට පේනවා වෙස්සන්තර ආත්මේ ඒ දන් දීපු හැටි ඔබ අහලා ඇති. ඇඟත් හිරි වැටෙනවා මේ දේශනා අහනකොට. එහෙමත් දන් දෙන්න පුළුවන් දෝ කියලා. එතකොට ඒ විදිහට සසර දන් දීලා දන් දීලා මහ පොළොව පවා හත් වාරයක් පොළොව කම්පා වුණා කියනෝ වෙස්සන්තරාත්මි දන් දෙනකොට. එහෙම දන් දීලා තමයි දාන පාරමිතාව සම්පූර්ණ කරේ බුදු වෙන. එතකොට අපිට පේනවා අනික් පාරමී ඔක්කොම වඩාගෙන හිටියත් අන්තිමටම ඉතිරි වුණේ දාන පාරමිතා. අතහරිනවා කියන්නේ ලේසිල්ලමක් නෙමෙයි. ඒ නිසා මේ සසරට අපි බැඳි බැඳි යන්නෙම අතහැරගන්න බැරි නිසාමයි මේ පංචකාමයන්ට බැඳි බැඳි අකුසල් කර කර යන්නේ. මේ තියෙන ලෝභකම නිසාමයි. ලෝභ ද්වේෂ මෝහ කියන අකුසල් අතර බලවත්ම දේ තමයි ආසාව ඇල්ම. ඒ නිසා ඒ තණ්හාව දුරු කරන්න අපි ටික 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 හරි සසර අතහැරීම පුරුදු කරගන්න. ඉතින් ඒ නිසා පින්වතුනි දන් දෙන්න. ඊළඟට මේ මාතෘකාවත් තිබ්බ නිසා දෙමව්පියන්ට සැලකීම ගැන තියෙනවනේ. දැන් හිතන්න නිකන් ඔබට අපි වෙන පැත්තක් කතා කරමු. අවංකවම අපි දෙමව්පියන්ට සලකනවා කියලා කියන්නේ මොනවද? නිකන් හිතන්න. දැන් අපි සමාජේ කතා කරන දේ නෙමෙයි මං කියන්නේ. සමාජය තුළ මිනිස්සු සලකනවා කියලා කියන්නේ මොනවද? වයසට ගියාට පස්සේ කෑම ටික කවනවා. උණු වතුර එක උණු කරලා නාවනවා. බනින්නේ නැහැ, සැර කරන්නේ නැහැ, ආදරෙන් හුරතල් කර කර මොළු අත ගගාම හිටියා කියලා හිතන්. හොඳම වෛද්‍යවරු ළඟට එක්කන් ගිහිල්ලා ලෝකේ හොඳම ඉස්පිරිතාල වලින් බෙහෙත් ටික අරන් දෙනවා දෙමව්පියන්ට. හොඳම පිටි වර්ග, හොඳම බෙහෙත් වර්ග, හොඳම කෑම බීම ටික කවනවා. ඔහොම සලකනවා නම් අපි කියනවා අන්න සලකලා, අන්න දෙමව්පියන්ට සැලකුවා.
දැන් හිතන්න ඒකත් සැලකීමක් තමයි. ඒක සමාජයේ අපි දකින සැලකීම. හැබැයි එපමණකින් ඒ අම්මා තාත්තා මැරුණාට පස්සේ අපිට සතුටු වෙන්න පුළුවන්ද? අපේ අම්මා තාත්තාව අපි නම් කෑම ටික කැව්වා සුගතිය ඇති. අසවල් වෛද්‍යවරයාගෙන් බෙහෙත් ගෙනාවේ හොඳම පිටි පෙව්වේ දැන් නම් සුගතිය ඇති පිටි එකෙන්. හොඳම බෙහෙත් ටික දුන්නේ ඒ නිසා නම් සුගතිය ඇති. කාපු කෑම නිසා හෝ ඇඳපු ඇඳුම නිසා හෝ බීපු බෙහෙත් හේත් නිසා මරණින් මත්තේ සුගතිය යනවද? නෑ. බුදුරජාණන් වහන්සේ දෙමව්පියන්ට සැලකීම කියලා පෙන්වේ කරුණු පහක්. දෙමව්පිය තුළ සද්ධාව ඇති කරන්න කියෝ. දෙමව්පියන් පුළුවන් තරම් සිල්වත් කරන්න මහන්සි ගන්න කියෝ. ඒ අයට ධර්මයේ කියලා දීලා දහම් දැනුමම ඇති කරන්න කියෝ. ඒ අය සම්බන්ධ කරගෙන පින් කරන්න කියෝ. ත්‍යාග සම්පත්තිය ඇති කරවන්න කියෝ. පස්වෙනි එක ප්‍රඥාවක ඇති කරවන්න කියෝ. අනිත්‍ය ගැන කියලා දෙන්න. අතහැරීම කියලා දෙන්න. නුවණ වඩන හැටි කියලා දෙන්න කියෝ. ඒවට කියන්නේ සීක බල. සද්ධා, සීල, සුත, ත්‍යාග, ප්‍රඥා. දැන් හිතන්න යම් දරුවෙක් තමන්ගේ දෙමව්පිය තුළ තුනුරුවන් ගැන සද්ධාව හොඳට ඇති කෙරෙව්වා නම් සීල් සමාදන් කරවන්න එක්කන් යනවා, සීල ගැන කියලා දෙනවා, පින්කම් වලට එක්කන් යනවා, බණ පොත් ගිහින් දෙනවා, බණ භාවනා කරවනවා, අකුසල් ගැන කියලා දෙනවා, සසර බය ඇති වෙන විදිහට කතා කරනවා, ධර්මයට යොමු කරනවා. එහෙම ධර්මී හැසිරුණා නම් ඒ දරුවට හිත හදාගන්න බැයිද? අනේ අපේ අම්මා ඉන්නකම් හොඳට සද්ධාව දියුණු කරා, හොඳට සීල් රැක්කා, හොඳට බණ ඇහුවා, හොඳට පින් කරගත්තා, හොඳට බණ භාවනා කරගත්තා, අපිත් ධර්මයේ දියුණු කරන්න උදව් උපකාර කරා, අපේ දෙමව්පියෝ නම් සුගතියමයි කියලා හිත හදාගන්න බැයිද? අන්න එතකොට සලකලද නැද්ද? අන්න ප්‍රතිඋපකාරය. ඒක තමයි බුදුරජාණන් වහන්සේ සුප්පතිකාර කියලා සූත්‍රයක පෙන්නනවා. කරේ තියාගෙන අවුරුදු 100ක් අප උපස්ථාන කරත් නාවනවා, කවනවා, උණු පැන් ගල්වනවා, ඇල් පැන් ගල්වනවා. හැබැයි ඒක ප්‍රතිඋපකාරයක් නෙමෙයි කියන එක සැලකීමක් තමයි. එහෙම ප්‍රතිඋපකාර කරලා අවසන් කරන්න බෑ කියන. මේ කාම ලෝකයේ තුල තියෙන සැප සම්පත් අතර ඉහළම සැපේ තමයි සක්විති රජකම. චක්‍රවර්ති රාජ්‍යයේ ගිහිල්ලා පිහිටෙව්වත් ඒකත් ප්‍රතිඋපකාරයක් නෙවෙයි කියන. ප්‍රතිඋපකාර කරන්න හිතනවා නම් සද්ධාව ඇති කරවන්න කියන. සීලේ දියුණු කරගන්න උපකාර කරන්න. දහම් දැනුම ඇති කරලා දෙන්න. ත්‍යාග සම්පත්තිය ප්‍රඥාව ඇති කරලා දෙන්න. ඔබට මම එක කතාවක් කියන්නම්. මගේ ඔය තියෙනවා භාවනා වැඩසටහනක් කොළඹ, දැන් අවුරුදු 10ක් විතර ඇති. හැම මාසෙකම පළවෙනි ඉරිදාට මම ලංකාවේ කරන්නේ. එතකොට දවසම කරනවා දවසේ වැඩසටහන. ওই වැඩසටහනට දැන් අවුරුදු 5-6කට කලින් ආවා අම්මිකුයි පුතේකුයි කාලයක් භාවනා කරන්න ආවා ඉස්සර. ඉඳලා අවුරුද්දක් මාස කිහිපයක් විතර මම දැක්කේ නැහැ 이 දෙන්න වැඩසටහන. ඉතින් අර ගොඩක් හැමදාම මාසිකව තියෙන නිසා මිනිස්සු ඉතින් අපිට පුරුදුයි. ඊට පස්සේ කාලෙකට පස්සේ ඇවිල්ලා දවසක් ඉතින් මට වැඳලා අය අම්මත් ඇවිල්ලා වැඳ මං දැක්ක මූණත් ඉදිමිලා කොණ්ඩෙත් ගිහිල්ලා මං ඇහුවා අම්මා අසනීපෙන්ද කියලා. අනේ හාඳුනේ අම්මට පිළිකාවක් කියව. භාවනා කරත් ලෙඩ හැදෙනවා නැතත් ලෙඩ හැදෙනවා. අපි කාටත් තියෙන්නේ කුණු වෙන ශරීරයක්. සතර මහා ධාතුන්ගෙන් හටගත්ත මේ ශරීරේ ලෙඩ රෝගවලට ගුහාවක් කියනවා. ඒකයි සිවුර දාගත්තද නැද්ද භාවනා කරාද නැද්ද කියලා මේ කුණු ශරීරය අපිට ඕන විදිහට පවත්වන්න බෑ. මේක අනාත්මයි. ආත්මයක් තිබ්බනම් මගේ ශරීරේ මෙසේ වේවා මෙසේ නොවේවා කියලා අපිට පවත්වන්න පුළුවන්. එතකොට ඉතින් ඒ දරුවා ඊට පස්සෙන් මම දැක්ක මාස කීපයක් වැඩසටහන් වල ඉතින් ඉන්නවා. බොහොම අමාරුවෙන් හරි වැඩසටහන් වලට ආවයි දෙන්න. ඊට කාලෙකට පස්සේ දවසක් ඒ පුතා ආපු එලේ මං ඇහුවා පුතේ මොකද අම්මට? අනේ හාමුදුනේ අම්මා නැති වුණා කියලා. ඒ දරුව මට කියනවා හාමුදුරනේ අම්ම නිසා ඉතින් අම්ම නේද කියලා මතක් කියනකොට චුට්ටක් දුක හිතෙනවා කියව. හැබැයි අපේ අම්ම හරි වාසනාවන්තයි කියව. අම්ම නම් පණ ගිය හැටි සිහි කර කර මන්නම් සතුටු වෙනවා කියව. ඒ දරුව කියනවා අන්තිම සතිය දෙක අම්ම ළඟම හිටියා කියව.
අස්සාාව නැති වුණක් කමන්නෑ කියලා ළඟ හිටිය කිය. ඉතිං පිළිකාව කියන්නේ ඉතින් ටික වේදනාවත් වැඩි ටික. ඉතිකින රෑ තිස්ස කෙඳිරි ගාන. කෙඳිරි ගානකොට මේ පුතා ළඟට ගිහි ලහනු අම්මේ. අම්ම දැන් ඔය මොනවත් හිතන්න නැතු අම්ම මෙන්න මේ ටික හිතනවද හරි කියන. අම්ම මට මේක කියන්න. මේ ඇස නිත්‍යද අනිත්‍යද කියලා. ඒ ළමය කියන හාමුදුන්නේ වැඳ ගන්නවා කියෝ. වැඳගෙන කියනවා කිය පුතේ අනිත්‍යයි කියලා. එහෙනම් මේ අනිත්‍ය ඇසක් නිසා අම්මට ඇති වුණේ දුකක්ද සැපක්ද? දුකයි. එහෙමනම් මේ ඇස මම මගේ කියලා අම්මට ඕන විදිහට තියාගන්න පුළුවන් ඇහැද්ද කියලා. නෑ මේක අනාත්මයි කියලා. එතකොට මේ ළමයා කියනවලු දැන් අම්මා දන්න නිසානේ බණ අහලා නිසානේ ඔය කටපාඩම් වෙන්නම් කියන්න එපා. අම්මවක මෙනෙහි කරන්. නාම රූප නිසා හැටගත් ඇසක්. මේ ඇස ලෙඩ වෙනවා, ජරාවට පත් වෙනවා, තුවාල හැදෙනවා, කුණු එනවා, අනිත්‍යයි කියලා අම්මා ඇහැ ගැන හිතන්. මං විනාඩි 15කින් එනවා කියලා යනවා. ගිහිල්ලා ගෙදර වැඩ ටිකක් කරලා කුස්සියත් අතු ගාලා අම්මගේ රෙදි ටිකක් හොදලා විනාඩි 15කින් අම්මා ළඟට එනවා. ඇවිල්ලා අහනවා අම්මා දැන් ඇහැ ගැන හිතුවද? දැන් අම්මා කන ගැන කියන්නේ. මේ කන නිත්‍යද අනිත්‍යද කියලා අහනවා. ඔය විදිහට ඇස කන නාසය දිව කය මනස කියන ආයතන හයම විදර්ශනාම වැඩෙව්වා කියන. ඒ ළමයා කියන ඉතින් රෑ තිස්සේ කිඳිරි ගානකොට ඉතින් ඇඳ ළඟම පැදුරක් දාගෙන ඒ ළමයා බිම නිදා ගන්නවා කියන. එකම පුතයි. එතකොට ඉතින් ළමයා නැගිටලා අහනවලු අම්මා ඔච්චර කිඳිරි ගාන්නේ මේ කය නිත්‍ය නිසාද අනිත්‍ය නිසාද? අනිත්‍යයි පුතේ කියනවා. ඉතින් ඔහොම ඉඳලා ඒ ළමයා කියනවා හාමුදුරනේ අම්මා නැති වුණේ රෑ 8:00 විතර. පණ යනකොටත් මේ ශරීරය අනිත්‍යයි, ඇස අනිත්‍යයි, කන අනිත්‍යයි, පංච උපාස්කන්ධය අනිත්‍යයි ඒකම කිය කිය එහෙම පණ ගියා කියෝ. එතකොට ඒ ළමයා මට ඇවිල්ලා කියනවා හාමුදුරනේ අම්මා නම් සුගතියේ කියන එක නම් මට විශ්වාසයි කියෝ. මට හිතෙනවා කියන එක සෝවාන්වත් උනාද දන්නේ නැහැ කියලා. මං කිව්වා ඉතින් ඒක මට පේන්නේ නැහැ නිතී. ඒක පේන්නේ කාටද? ඉන්ද්‍රිය පරෝ පරියත්තේ ඥානයේ තියෙන බුදුහාමුදුරු හිටියානම් හරියටම බල්ලා කියයි ඉන්ද්‍රිය ධර්ම දකින්න පුළුවන් බුදු කෙනෙකුට. එතකොට බලන්න ඒ දරුවා කල්යාණ මිත්‍රයෙක්ද නැද්ද? කල්යාණ මිත්‍රේ. සැබෑ ලෙසම සැලකුවද නැද්ද? ප්‍රතිඋපකාරයක් කරා. සුගතිය යවුවා. එතකොට අපිට පේනවා අපි කන්න ටික දෙන එක, රැක බලාගන්න එක, ආදරින් කතා කරන එක, ඒක අපි ඒ වයිතින් මේ ධර්මයනේ. ඒවා මනුස්ස ගුණ ධර්මනිනේ. ඒවා සාමාන්‍ය ලෝකේ අපි දන්න දේවල්. හැබැයි අපි මෙච්චර ගැඹුරු ධර්මයක් ඉගෙන ගත්ත වෙලාවේ අතනින් අතර වෙන්න එපා. බුදු කෙනෙක්ගේ ධර්මයක් අතට අහුවෙච්ච වෙලාවේ සංසාර ගමන ගැන හිතනවනම් අන්න එතකොට බුද්ධිමත්ව හිතන්න. දැන් සමහරව හිතනවා මෙහෙම ඉන්නකන් සලකනවා, මැරුණාට පස්සේ අපිට වැඩක් නැහැ, අපි දන්නේ නැහනේ. අන්න එහෙම හිතන කොටසක් ඉන්නවා. ඉන්නකන් කන්න බොන්න දෙනවා, සලකනවා, ඊට පස්සේ ඉතින් අපි දන්නේ නැහැ. අන්න එහෙම හිතන අය ඉන්නවා. එතකොට ඒක ප්‍රතිඋපකාරයක් නෙමෙයි. ඒ නිසා අපි ප්‍රතිඋපකාර කරනවා කියන්නේ ඒ අයට ධර්මයේ කියලා දෙන්න ඕන. සමහරු ඉන්නවා සීල් ගන්න බෑම කියනවා. ඔළුව අත ගාලා හරි ඉඹලා හරි වඩාගෙන හරි සීල් ගන්න එක්ක යන්න. බණ පොත් ගෙනහල්ලා බලෙන් හරි කියවන්. බණ අස්සන්න ගිහිල්ලා හරි. එහෙම බැරිම නම් කරන්න දෙයක් නැහැ. ඉතින් එහෙම බැරි අය ඉන්න මොනවා කරන්නද ඉතින්? ඒවා සංසාරේ ගේන දේවල්. සමහර දෙමව්පියෝ ඉන්නවා කොච්චර දරුවෝ මොනතරම් ධර්මයේ දියුණු කරත් මෙලෝ ධර්මයක් අහන්න නැති අය නැද්ද? ඉන්නවා. ඉතින් ඒවා සංසාරේ හැටි. ඒක දැන් යසෝදරාවගේ ස්වාමියා වෙච්ච කෙනානේ ගිහි ජීවිතේ අතහැරලා ගිහිල්ලා ලෝතුරා බුදු කෙනෙක් වුණා. තමන්ගේ කුසෙන් බිහි කරපු දරුවා ශික්ෂාකාමීන් අතර අග්‍රස්ථානෙ ලැබුවා. හැබැයි තමන්ගේම තාත්තා පොළොව පලාගෙන අපායේනේ. සුප්‍රබුද්ධ රජුරු බේරන්න පුළුවන් වුණාද? බැරි වුණා. තමන්ගේම සහෝදරයා දේවදත්ත පොළොව පලාගෙන අපායේ. එතකොට පවුලේ කීප දෙනෙක් නිවන් දකින්නකොට ඒ පවුලේම කීප දෙනෙක් අපායට ගියේ නැද්ද? ඒක තමයි ස්වභාවය. හැබැයි
අපේ යුතුකම තමයි බේරගන්න හදන එක. ඉතින් කරන්න දෙයක් ධර්මී ගන්න ඇත්න ඉතින් බලෙන් කවන්න බෑ. හැබැයි පුළුවන් තරම් උත්සාහ ගන්න, මොකද ඔබට පස්සේ පසුතැවෙන්න වෙනවා. ඒ නිසා ධර්මීය කොහොම හරි ධර්මයට යොමු කරගන්න උත්සාහයක් ගන්න. ඒක තමයි අපි කළ යුතු සැබෑම සැලකීම. බුදුරජාණන් වහන්සේ දවසක් ආනන්ද හාමුදුරන්ට පෙන්වන ආනන්දය යම් කිසි කෙනෙක් ගැන, දෙමව්පියෙක්, යාළුවෙක්, ඥාතියෙක්, හිතවතෙක්, දායකයෙක්, කවුරු හරි ගැන ආදරයක්, කරුණාවක්, අනුකම්පාවක්, සෙනෙහි මාත්‍රයක් හරි තියෙනවා නම්, ඒ අය ඔබේ වචනයට ඇහුම්කන් දෙනවා නම් කියන දේ අහන්නත් තිබේ. ඒ සියලු දෙනා තිසරණය තුළ පිහිටවන්න කියවා. ඒ අයට සසර බය ඇති කරවන්න කියවා. සද්ධා, සීල, සුත, ත්‍යාග, ප්‍රඥා ඇති කරවලා ඒ අයට ධර්මාවබෝධය කරා යන මඟ පෙන්වන්න කියවා. ඒක තමයි යම් කිසි කෙනෙක් ගැන ඔබ ඔබේ දරුවන්ට ආදරේ නම්, ඔබ ඔබේ ස්වාමියාට ආදරේ නම්, බිරිඳට ආදරේ නම්, දෙමව්පියන්ට ආදරයක් තියෙනවා නම්, අන්න කළ යුතු එකම දේ තමයි ඒ අය ධර්මයක පිහිටවීම. ඒ නිසා මේ ලැබිච්ච මනුස්ස ජීවිතය තුළ ඔය ලැබිච්ච අවස්ථාවෙන් උපරිම ප්‍රයෝජනයක් ගන්න මහන්සි ගන්න. ඒ නිසා පින්වතුනි, පුළුවන් තරම් පින් කරගන්න. නිවන් දකින්න පින කියන එක අවශ්‍යම දෙයක්. බුදුරජාන් වහන්සේ ලස්සන උපමාවක් පෙන්වනවා. මහණෙනි, ධර්මාවබෝධය අරමුණු කරගෙන සසර පින් කරපු කෙනා බුදු ඇසට පේන්නේ හිමාල පර්වතයේ යොදුන් සිය ගාණක් ඈතට පේනවා වගේ කියනවා. හිමාල පර්වතයේ යොදුන් ගාණක් ඈතට පේනවා. ඒ තරම් විශාල කඳු යායක් පර්වතයක්. ඒ වගේ කොයි තරම් ඈත හිටියත් බුදු ඇසට ඒ අරමුණු වෙනවා කියනවා. බුදුරජාන් වහන්සේ උදෑසනම මහා කරුණා සමාපත්තියේ ලෝකෙ දිහා බලනවා. කවුද අද දවසේ ධර්මාවබෝධය ලබන පින්වන්තම අය? කොහෙද ඉන්නේ අය? ඒ අය හොයාගෙන බුදුරජාන් වහන්සේම ළඟට යනවා. ආයි එනකම් බලන් ඉන්නේ. යුදුන් ගණන් බුදුරජාන් වහන්සේ පාත්‍රය අරගෙන පින් ඇති අය හොයාගෙන වඩිනවා. ඊළඟට බුදුරජාන් වහන්සේ පෙන්වලා, මහණෙනි, සසර පින් නැති කෙනා, ධර්මාවබෝධය අරමුණු කරගෙන පින් කරගත්තේ නැති කෙනා අන්ධකාරේ කකුල් දෙක ළඟ වැටෙන ඊතලේ වගේ කියලා. අන්ධකාරේ කකුල් දෙක ළඟ වැටිලා තිබ්බත් ඊතලේ පේනවද? පේන්නේ නැහැ. ඒ නිසා පින් කරන්න, කරන හැම පිනක්ම ධර්මාවබෝධය අරමුණු කරගෙන පින් කරගන්න. අන්න එතකොට අපිට ජීවිතේ විශාල සතුට. පින් කරන්න කරන්න, පින වැඩෙන්න වැඩෙන්න, ගුණධර්ම තමන් තුළ වැඩෙන්න වැඩෙන්න තමන්ට තේරෙනවා දැන් මං ආරක්ෂිතයි කියලා. මං දැන් මැරුණා සුගතිය කියලා තමන්ට ලොකු විශ්වාසයක් එනවා. ඒ විශ්වාසය තමන්ට ඇති වෙන්නේ තමන් තුළ හොඳට සද්ධාව දියුණු වෙලා නම්, හොඳට සිල් රැකලා තමන්ට සීලය ගැන හොඳ විශ්වාසයක් තියෙනවා නම්, තමන් නිතර බණහනවා, හොඳ දහම් දැනුමක් තියෙනවා, ධර්මයට ආස කරනවා නම්, ඊළඟට තමන් හොඳට පින් කරන කෙනෙක් නම්, කරන පින් සිහි කරන්න තමන්ට විශ්වාසයක් ඇති වෙනවා. මම මේ විදිහට පින් කරා, මේ විදිහට පින් කරා, මේ ලැබිච්ච මනුස්ස ජීවිතේ මම මේ වගේ පින් කරගත්තා, මේ වගේ පින් කරගත්තා කියලා සිහි කරන්න තමන්ට විශ්වාසයක් ඇති වෙනවා. මං නම් දැන් මැරුණා සුගතිය, මං කොහොමත් රැකිච්ච කෙනෙක් කියලා තමන්ට තමන් ගැන විශ්වාසයක් ඇති වෙනවා. අන්න ඒ නිසා ලැබිච්ච මනුස්ස ජීවිතේ අවාසනාවන්ත විදිහට අතහැර ගන්න එපා. මොකද අපිට, ඔබට මේ යුගයේ තුල මේ ලැබිලා තියෙන දේ, ඔබේ ආච්චිලා සීයලාට, ඔබේ දෙමව්පියන්ට මීට අවුරුදු 10කට 15කට එහා මිය පරලොව ගියායට ලැබුණේ නැහැ. ඒ අය බණ අහන්න ඇති, සීල් ගන්නත් ඇති. හැබැයි මෙහෙම ධර්මයක් කතා කරේ නැහැ ඉස්සර. ඉස්සර වැඩිපුර කොහෙන් බණක් ඇහුවත් කැරකිලා නතර වුණේ ඒ කාලේ බරණැස් නුවර බ්‍රහ්මදක්ත රජා ළඟ තමයි. ඇයි? වැඩිපුරම මිනිස්සු ළඟ තිබ්බේ ජාතක පොත විතරයි. ජාතක කතා තමයි වැඩිපුරම කතා කර කර හිටියේ. ඊළඟට පිරිත් පොත තිබුණා. පිරිත් කියනවා, තුන් සූත්‍ර කියනවා. සද්ධාවන්තයි, බොහොම සද්ධාවන්තයි ඉස්සර මිනිස්සු. මෙච්චර විකෘති වෙච්ච ලෝකයක් නෙමෙයි. හැබැයි සද්ධාව තිබුණට ප්‍රඥාවෙන් යුක්ත සද්ධාවකට යාගන්න දැනුම නැහැ. ඒ නිසා පිරිත් පොත එක්ක තුන් සූත්‍ර කියනවා,
බුදුන් ඇඳලා නිදාගන්නවා, බුද්ධ පූජාව තියෙනවා, ජාතක කතාවක් අහනවා. ඔය ටිකෙන් තමයි සංසිඳිලා හිටියේ. ඉස්සර ලංකාවේ බණක් ඇහුනේ, ඔබට මතක ඇති ඔබේ පුංචි කාලේ පොයි දවසට විතරනේ බණක් ගියේ. රජයේ ගුවන් විදුලියේ පොයි දවසේ රැයට බණක් යනවා එච්චරයි. ඊළඟට රැයට පිරිත් ටිකක් යනවා එච්චරයි. දැන් බලන්න මේ අවුරුදු 10ක් වගේ ඇතුළත දැන් පැය 24ම බණ. බණ යන නාලිකා කීයක් තියෙනවද? අන්තර්ජාලයට ගිහම ඉන්ටර්නෙට් එකෙන් බලන්නකෝ. මුළු ත්‍රිපිටකේම භාෂා ගානකින් කියවන්න පුළුවන් නම් මුළු ත්‍රිපිටකේම දැන් එක CD එකේ තියෙන. ෆෝන් එකේ දාගෙන මුළු ත්‍රිපිටකේම ලැප්ටොප් එකේ දාගෙන කියවන්න පුළුවන්. එතකොට ඒ වගේ තාක්ෂණියත් එක්ක ඕන ධර්ම මාතෘකාවක් ගහපු ගමන් ඒකේ තියෙන සූත්‍ර පරිවර්තනය වෙලා ඒත් කරපු දේශනා ඕන තරම් බණ තියෙනවා. ඒ නිසා ධර්මය අද ජීවත් වෙන අයට සද්ධර්ම ශ්‍රවණය හොඳටම ලැබෙන කාලයක්. ඊළඟට අද තරම් පින්කම් මේ කාලේ තරම් පින්කම් තිබ්බේ නැහැ මීට අවුරුදු 10කට 15කට එහා. දැන් මේ ධර්ම ප්‍රබෝධයත් එක්ක තමයි ওই පින්කම් වැඩි වෙන්නේ. ඔබේ පුංචි කාලේ හිතන්න ඔබ දන්නවද ওই කප්රුක් පලන් දන්නේ කියන්නේ මොනවද කියලාවත් දන්නවද ඉස්සර? අද දවස ගන්න ගිහින් බලන් රුවන්වැලිසෑයට කප්රුක් කීයක් පලන් දෙනවද කියලා. ඉස්සර තිබ්බේ පිච්චමල් පූජාව විතරයි. මීට අවුරුදු 10කට 15කට එහා රුවන්වැලිසෑයට අවුරුදු පතා කරේ එක පූජාවයි දෙකයි. අද දවස ගාණි ගත්තොත් පින්කම් චෛත්‍යයේ මළුවට ගියොත් හතර කොනේ පින්කම් හතරක්. දවස ගාණි කප්රුක් පලන් නරෝස මල් පූජා කියන්නේ නෙළුම් මල් පූජා, දාස්පිතිය පූජා. ඇයි? මිනිස්සුන්ගේ ශ්‍රද්ධාව දැන් මතුවෙලා පුළුවන් තරම් මිනිස්සු පින්කම් කරන. ඒ නිසා නිකන් හිතන්න ඔබේ පවුල්වල ඇතිනු ආච්චිලා සියලා අම්මලා තාත්තලා අතර දඹදිව ගිය අය ගැන හිම අහලා ඇතිනේ. මීට අවුරුදු 30කට 40කට කලින් දඹදිව ගිය අය කොහොමද ගියේ? දකුණු ඉන්දියාවට එක්ක නැවී ගිහිල්ලා කෝච්චි පෙට්ටියක් හැර එකට වගේ ගන්නවා. ඒකේ උයාගෙන කාලා ඒක අමුණ ගන්නවා බරණැසට යන කෝච්චියකට. ගිහිල්ලා ස්ටේෂන් එකේදී ඒක තල්ලු කරලා අයිනකට දාලා කරත්තයක් අරගෙන යනවා බරණැස වදින්. වැඳලා කරලා ඇවිල්ලා අර කෝච්චි පෙට්ටිය උයාගෙන කාලා ඒක අමුණ ගන්නවා ඊළඟට බුද්ධගයා පැත්තට යන කෝච්චියකට. කොහොම තමයි ඉස්සර දඹදිව වැන්දේ? හොයලා බලන්න ඉස්සර මිනිස්සු දඹදිව ගිය හැටි. මාස 6 7 50ක් ගියොත් ලංකාවට එන්නේ 30යි. 20ක් විතර එහෙ මැරිලා ඉඩකඩන් ලියලා දීපල ලියලා ගියේ. අද කොහොමද මෙහෙන් නැග්ගා පැය 3න් බුද්ධගයාව එක්ක ලංකාවේ නෝ. ඒ වගේ අද අපිට මේ තාක්ෂණයේ මේ දියුණුවත් එක්ක අපිට පිංකම් කරන්න ධර්මය අල්ලන්න අද හොඳ කාලයක්. විනාශ වෙනවා නම් ඒකටත් හොඳම කාලයක්. ඒ නිසා ධර්මයේ වටිනාකම දන්න කෙනා ධර්මය අල්ල ගන්නවා නම් අද තරම් හොඳ කාලයක් තිබ්බේ නැහැ. ඒ නිසා මේ ලැබිච්ච වෙලාවේ උප්පරිම ප්‍රයෝජනයක් ගන්න. හොඳට ධර්මය අල්ල ගන්න දක්ෂ වෙන්න, නිතර බණ අහන්න. කාලයක් බණ අහගෙන අහගෙන යනකොට ඔබටම සද්ධාාවක් ඇති වෙනවා. මම එක කතාවක් කියන්නම්. ඒ තමයි ගිය පාර ගිය අවුරුද්දේ මම මෙහි ආවනේ බණට. අප්‍රේල් වල වගේ ආවා. ගිය සැරේත් අර ආහාර පොලක් සූදානම් කරලා බොහොම සද්ධාාවෙන් අපේ ගිලම් භික්ෂු මධ්‍යස්ථානයේට ඒ කටයුතු සංවිධානය කරපු වෙලාවේ ගිය පාරත් මම ඇවිල්ලා බණ වගයක් කරා. ඒ ධර්ම දේශනා කරපු වෙලාවේ මම මෙහෙන් ගියා, මේ ඇඩිලෙඩ් වලට ගියා, එහෙත් බණ කීපයක් කරා. ඒ යනකොට මෙහි මෙල්බර්න් එයාපෝර්ට් එකේදී මට මගේ ලංකාවේ නම්බරේ මම රෝමින් කරලා අරගෙන යන්නේ කොහෙ ගියත් මගේ නම්බරේට කෝල් එකක් ආවා පිට රටකින්. එයාපෝර්ට් එක ඇතුලේ මං හිටියේ. ඉතින් පිට රටකින් නිසා මං කතා කරා. කතා කරපුවාම තරුණ පුතෙක් මට කතා කරා බොහොම බැගෑපත් අනේ හාමුදුරනේ විනාඩියක් අහගෙන ඉන්න මම මේ කියන එක කියලා දැන් බොහොම බැගෑපත්ව කතා කරා. මං කියා පුතේ මම රටේ ඉන්නේ කියලා ඉක්මනට කියන්න කියලා. ඊට පස්සේ කිව්වා හාමුදුරනේ මං දැන් මැද පෙරදිග සෞදියේ ඉන්නේ, මාස 3ක් වෙනවා මේ රටට ඇවිල්ලා. ඉතින් මගේ ওই ගිලම් භික්ෂු ආරාමය ගැන කිව්වේ. ඉන්ටර්නෙට් එකෙන් බණ අහනකොට ඒක අහුවෙලා ඉතින් වෙබ් එකට ගිහිල්ලා බලලා ඉතින් ඒ දරුවා මට කිව්වා හාමුදුරනේ මම මාසිකට
ඉතින් ඒ ළමයාට පුළුවන් විදිහට මට හාමුදුරනේ මම කොහොමාරි උභහන්සේට හිතාගත්තා රුපියල් 5000 ගානේ උභහන්සේට එවන්න කියලා. ඒ කියලා ඊට පස්සේ ඒ ළමයා කිව්වා හාමුදුරනේ මං දැන් පටන් ගත්තා ගමේ පන්සලට 5000ක් යවනවා කියලා. වැඩිහිටි නිවාසයකටත් 3000ක් යවනවා කියලා. ගෙවල් ළඟ ඉන්නවා කීවා ත්‍රීවිල් එකක් හැප්පිලා අම්මා තාත්තා මැරිච්ච ළමයි දෙන්නේ. ඒ ළමයි දෙන්නට උගන්වන්න මං දැන් ගෙදරට යවනවා කීවා වෙනම සල්ලි. දැන් ওই ටික කියාගෙන කියාගෙන ගිහිල්ලා මට කියනවා අනේ හාමුදුරනේ මං ඉතින් හරි දුක් විඳිනවා මෙහි පාරක වැඩ කරන්නේ. මට තාම ඉතින් ඉන්න තැනක් නැහැ ජීවිතේ මුලින් ඉඳන් පටන් ගන්න ඕනේ. මං අර කියන ටික අහගෙන හිටියා. දැන් හිතන්න මට 5000ක් යවනවා ගමේ පන්සලට 5000ක් යවනවා වැඩිහිටි නිවාසෙටත් 4500ක් යවනවා ළමයි දෙන්නෙකුට උගන්වනවා කීයක් විතරද? එතනම රුපියල් 25000ක් විතරනේ. ඔය මැද පෙරදිග ගිහිලා පාරක වැඩ කරන කෙනෙකුට ලක්ෂ ගණන් පඩි හම්බෙනවද? මං කිව්ව පුතේ ඔයා පින් කරන්න. හැබැයි ඔයාට පුළුවන් විදිහට පින් කරන්න. ඔයා ඔච්චර ලොකු දේවල් එකපාරට කරන්න එපා. ඔයා 5000ක් යවනවා නම් රුපියල් 500ක් යවන්න දැන්. ඔයාට පුළුවන් විදිහට පින් කරලා ඔයා ඉස්සල්ලා ඉතුරු කරලා ඉඩමක් ගන්න, ගෙයක් හදාගන්න. ඔයා අපේ බණ ටික අහන්න. අපේ ආයතනේ කොහොම හරි කවුරු හරි උදව් කරන්නයි ඉඳී. ඒක කරගෙන එයි ඔයාට පුළුවන් විදිහට සම්මාදම් විතරක් වෙන්න කියලා. එතකොට මේ ළමයා මට ගත් කටටම කිව්වා අනේ හාමුදුරනේ ඉස්සර මං මාසෙකට රුපියල් 20000ක කුඩු ගැහුවා කියලා. දැන් මං ඒක නවත්තලා මාස 3යි කියලා. උභහන්සේගේ බණ අහලා මේක නැවැත්තුවා කියලා. දැන් මං ඒ 20000ම හම්බ කරලා අයින් කරනවා කියලා මේ රටට ආවට පස්සේ පින් කරන්න. ඉස්සර කුඩු ගැහුවා 20000ක දැන් 20000ම අයින් කරලා පින් කරනවා කියලා. ඔන්න බලන්න හැදෙන මිනිස්සුනේ. මේ අපිව දැකලත් නැහැ මේ ඔය ඉන්ටර්නෙට් එකෙන් බණ අහලා. ඒ ළමයා මට කියනවා හාමුදුරනේ මං ලංකාවේ හිටියේ. ඉතින් හැමදාම මං එහෙම ඉඳලා හිටලා බණ අහනවා කියලා. හැබැයි ඉතින් මගේ ගොඩක් වැරදි වැඩ තිබ්බා මම බණත් ඉඳ හිට අහනවා කියලා. දවසක් බණ අහනකොට මම ওই හේ දේවදූත සූත්‍රය ගැන කරපු බණක් ඇහුවා කියලා. ඒක අහලා අපාය ගැන පුදුම බයක් ඇති වුණා කියලා. එදාම හිතාගත්තා කීවා අද ඉඳන් මේවා නවත්තනවා. හැබැයි හාමුදුරනේ මට යාළුවෙක් එක්ක නවත්ත ගන්න බෑ කියලා. ගෙදරට එනවා කීවා මේවට ඇදගෙන යන්නම එනවා කීවා අර පාප මිත්‍රයෝ ටික. ඊට පස්සේ හිතුවා කීවා මම ලංකාවෙන් යනවා කොහි හරි ගිහිල්ලා සීල් රකින්නවා කියලා. ඊට පස්සේ තමයි කිව්වා ඒජන්සියකට ගිහිල්ලා සෞදියට යන්න හදාගෙන ඒ රටට ආවේ. ඉතින් මට කියනවා හාමුදුරනේ මං දැන් මාස 3යි කිව්වා එහෙට ඇවිල්ලා පාරක වැඩ කරන්න. උදේ පාන්දර නැගිටලා ඉන්ටර්නෙට් එකෙන් බණ දෙකක් අහනවා කියලා. ඒ අහලා වැඩට යනවා කියලා. හවස ඇවිල්ලා එක බණක් අහලා නිදා ගන්නවා කියලා. එතකොට දවසට බණ 3ක්. ඒ ළමයා කියනවා හාමුදුරනේ මං දැන් මාසෙට බණ 100ක් විතර අහනවා කියලා. මාස 3 යනකොට පුදුම දැනුමක්. බණ අහන්න පටන් අරන් මහලොකු කාලයක් නෑ. මාස 2යි 3යි. එතකොට බලන්න මේ හැදෙන කෙනා කොහේ හිටියත් මොන අපායේ පැත්තේ හිටියත් ධර්මයේ වැටෙනකොට ධර්මයට එනව නේද? ධර්මය අල්ලන වෙලාවක් එනව මිනිස්සුන්ට. සමහරුන්ට ජීවිතේ වැරදි වැරදි තිබිලා යම් වෙලාවක් එනවා ධර්මය අල්ලන්න. ඒ වෙලාවට තමන්ගේ ජීවිතේ සම්පූර්ණයෙන්ම වෙනස් කරගන්න වෙලාවට වෙනස් කරන්න. ඒ නිසා ඒ වගේ හරි පුදුම මිනිස්සු ඉන්නවා පින් කරන. ගුණධර්ම පුරන. සල්ලි තිබිලා නෙමෙයි මිනිස්සු පින් කරන්නේ. පින් කරන්න අවශ්‍ය වෙන්නේ උවමනාව, හැඟීම, අවශ්‍යතාවය. දැන් බලන්න මම අද මේ අන්තිම දවස නිසා පින් අනුමෝදන් කරන්න ඕනේ උදව් උපකාර කරපු අයට. අද තිබුණානේ අපේ ගිලම් භික්ෂු මධ්‍යස්ථානෙට ආහාර පොල. මම අද දවල් ගියා. මොකද මන් දන්නේ නැහැ ওই ආහාර පොල කිව්වට මොකද්ද ඕක කියලා දන්නේ නැහැ ඇත්තටම. අද තමයි ඉස්සෙල්ලාම එහෙම එකක් දැක්කේ. ආහාර පොලක් තිබ්බා එහෙමයි මෙහෙමයි කිව්වට දැක්කේ අද. එතන මන් දැක්කේ වෙන මොකුත් නෙමෙයි පිරිසගේ එකමුතුභාවය. ලංකාවේ නම් ඔහොම හොයන්න නැහැ. සමහර ලාවට පින්කම් කරනවා එකතු වෙලා මිනිස්සු. හැබැයි ලංකාවෙන් ආපු අය මේ රටවල් වලට ආවට පස්සේ මෙහෙදි ගොඩක් මිනිස්සු එකමුතුයි. මේ පන්සල් නිසා, පින්කම් නිසා,
ආයතන නිසා ධර්මය නිසා විශාල එකමුතුවක් තියෙන. ඊළඟට ඒ එකමුතුවත් එක්ක නම කියාගන්න උවමනාවකුත් එහෙමිකකුත් තියෙනවා. දැන් මං ජර ජයනිතිලට කතා කරලා ඇහුව මේ කවුදේ උදව් කරේ කොහොමද ඒ අයට පින් දෙන්නේ කියලා. හාමුදුරනේ අපි කරා කියලාවත් කියන්න එපා. ඒක ගොඩක් අය උදව් කරා. ඒ නිසා ඒ හැමෝටම පින් දෙන්න කියලා. ඉතින් ඒ වගේ ඒ අය ඒ වගේ බොහෝ පින් කරන පිරිසක් ඉන්නවා. ඉතින් ඒ නිසා ඔබ හැම දිනාටම පින් අනුමෝදන් කරනවා. විශේෂයෙන්ම අපේ ගිලම් භික්ෂු මධ්‍යස්ථානය වෙනුවෙන් ගිය අවුරුද්දෙත් ආහාර පොලක් සංවිධානය කරලා ඔබ බොහෝ පිරිසක් එකතු වෙලා අපිට ආධාර උපකාර කරා. ඔබ අපේ සීල සුවර්ණ කියලා වෙබ් එකක් තියෙනවා, ඒකට ගිහිල්ලා බලන්න. අපි දැනට ඒ වෙනුවෙන් අලුතෙන් ගොඩනැගිල්ලක් ගිලන් ආරාමේ පටන් ගත්තා. දැනට උඩ තට්ටුවත් බැඳගෙන යනවා මේ දවස්වල. අපි සම්පූර්ණයෙන්ම ඕස්ට්‍රේලියාවේ ආහාර පොලෙන් ලැබිච්ච මුදලින්මයි පටන් ගත්තේ. මේ වතාවෙත් අද දවසේ බොහෝ පිරිසක් ආහාර පොලට සම්බන්ධ වෙලා ආධාර කරලා තිබුණා. ඉතින් ඒ නිසා ඔබ හැම දෙනාට මේ වගේ මේ ධර්ම දේශනා මම ගොඩක් ඔය පිට බණ කිව්වට මම ওই මාතෘකාව වැඩිය මොකද දන්නවා. ඉතින් හැමතැනම බණට ගිහිල්ලා මම ඕක කියන්න ඕනේ නැහැ. මිනිස්සු දන්නවා, අපි ගැන දන්නවා, බණ අහනවා, ඉන්ටර්නෙට් එකෙන් දන්නවා, මේ හාමුදුරු මොනවද කරන්න කියලා දන්නවා. ඉතින් ඒ නිසා ගිලන් ආරාමය ගැන කොහේවත් බණට මම වැඩිය නොකිව්වට ආධාර කරපු බණ ඉවර වෙලා ලියුම් කවර ගෙනහලා වැඳලා යන හැමෝගෙම ලියුම් කවරවල තියෙන සීල සුවරණ කියලා ලියලා. ඒ නිසා අපි දන්නවා, මිනිස්සු දන්නවා මේ. ඒ දන්න නිසා තමයි එකතු වෙලා ආධාර උපකාර කරේ. ඉතින් ඒ නිසා ඔබට බොහෝ පින් සිද්ධ වෙනවා. අපි මතක් කරා ආපු වෙලාවේ බඩු වලින් මොනවද දෙන්න ඕන කියද්දි, ඉතින් අපිට ඕන ඒවා මම චුට්ටක් ඇවිදලා කරලා බලලා අපේ ගිලන් ආරාමයට අවශ්‍ය කරන ඒවා හොයලා ගත්තා. මොකද මට දැක්කහමයි තේරෙන්නේ. ඒ ඔබ දීපු මුදල් වලින් තමයි අපි ඒවා බලලා ගන්න. ඊළඟට අපිට අවශ්‍ය වෙලා තිබුණා මේ ඉලෙක්ට්‍රික් රෝද පුටුවක්. ඉතින් අද කීප දෙනෙක් එකතු වෙලා බොහොම සද්ධාවෙන් ඒක පූජා කරනවා. පහුගිය දවසක මම ඉන්න ළඟ තියලා සතියක් ඇති අපිට එක ස්වාමින් වහන්සේ නමක් අලුතෙන් ඇතුල් කරා. අවුරුදු 18යි. බෙල්ලෙන් පල්ලෙහා මුකුත් පණ නැහැ. එක අතක් වැඩ කරනවා, දකුණු අත විතරක් ටිකක් වැඩ කරනවා. මුත්‍රා බට දාලා එක්තැන් වෙලා ඉන්නේ. එතකොට මේ අවුරුදු 8ේදී පැවිදි වෙච්ච හොඳට පිරිවෙන් ගිහිල්ලා හොඳට ඉගෙනගෙන හොඳට පින්කම් කරගෙන පන්සලේ වැඩ ටික් කරගෙන බොහොම හොඳට හිටපු හාමුදුරු කෙනෙක්. ලෙඩේ හොයන්න බෑ. උදේ නැගිටිනකොට අතහිරි වැටුණලු, ටික දුරක් යනකොට එහෙම ඇදගෙන වැටුණලු. ඒ මොහොතේ ඉඳන් දැන් කොන්දෙන් පල්බෙල්ලෙන් පල්ලෙහා පැත්තක්ම පණ නැහැ. දැනෙන්නේ නැහැ මොකවත්. එතකොට ලෙඩ කියන්නේ පුදුම ලෙඩ. අපිට ලෙඩ හැදෙනවා කියන එක සිල්වත් උනත් දුස්සීල උනත් ගිහියෙක් උනත් පැවිද්දෙක් උනත් රජකම් කරත් පැල්පතේ හිටියත් කොහේ හිටියත් අපි කවුරුත් දරාගෙන ඉන්නේ කුණු ශරීරයක්, ලෙඩ රෝගවලට ගුහාවක්. ඒ නිසා ඒ ස්වාමීන් වහන්සේ වෙනුවෙන් ඒ වගේම අපි තව තරුණ ස්වාමීන් වහන්සේලා දෙනමක් විතර ඉන්නවා. වයසක හාමුදුරුන්ට නම් ඉලෙක්ට්‍රික් රෝද පුටු පාවිච්චි කරන්න බෑ, ඒවා පෙරලගෙන ඊට පස්සේ තවත් අනතුරක. ඉතින් බොහෝ ස්වාමීන් වහන්සේලා අපි ළඟ ඉන්නවා. දැනට අවුරුදු 90 ගණන් ඉක්මවා ගිය 6 නමක් විතර ඉන්නවා. 97ක හාමුදුරු කෙනෙකුත් ඉන්නවා. අවුරුදු එක්තැන් වෙච්ච අය ඉන්නවා 8 නමක් විතර. එක තැනම මල මුත්‍රා කරගෙන වයසට ගිහිල්ලා දැන් ඉතින් එක්තැන් වෙච්ච අය දවසට පැම්පර්ස් 3-4 අන්දනවා. ඉතින් ඒවා සුද්ධ පවිත්‍ර කරමින්. ඒ අතර පාකින්සන් හැදිච්ච කෙනෙක් ඉන්න. මම ඉතින් ගොඩක් අය ගිහිල්ලා තිබුණා බලන්න. උන්වහන්සේ හොඳ කරන්න බෑ. ඉතින් ඔළුවෙන් ගහන්න බිත්තිවලට දෙන්නෙත් දාලා ඉන්නේ අල්ල ගන්න. ඇඳේ වුණත් රෑ එල්ලි වෙනකන් දඟලනවා. ඔළුව ගහ ගන්නවා, බිත්තිවල ගහ ගන්නවා. ඉතින් ඒ වගේ ස්වාමින් වහන්සේලා පන්සලකවත් තියාගන්න කැමති නෑ. මම ගෙනත් තියාගෙන සැලකුවට බොහෝ වෙලාවට යන්තම් බේට් ටික දීලා සිවුර හොදලා තියාගන්න පුළුවන් නම් තියාගන්නවා. ලිඩේ දරුණු නම් අසූචි කරලා එහි මේ ගානව නම් කල්පනාව නැත්නම් කොහිට හරි ගිහින් දාන්න තමයි බලන්න. ඉතින් ඒ වගේ තත්ත්වයක් යටතේ හොඳ තැන් තියෙනවා. හැබැයි බොහෝ දුරට ගුණධර්ම පිරිහිච්ච
සමාජයේ අපි දැන් ජීවත් වෙන. ඉතින් ඒ නිසා ඔබට හිතෙන්න පුළුවන් පුදුම හිතෙනවා සමහර සිදුවි මමවත් හිතුවේ නෑ ඔච්චර අත්දැකීම් ගොඩක් මට ලැබෙයි කියලා මම ඕක පටන් ගන්නකොට. සමහර සිදුවීම් ඒවා ඉතින් අපි එලි කරන්නේ නෑ. කවුරුත් මහාන වෙන්නවත් ඉන්නේ නෑ වා කිව්වෝ. එච්චරකට භයානකයි. පන්සල් 3-4 නායක කන් දරලා විහෙර විහාර හදලා චෛත්‍ය හදලා අද කාත් කවුරුත් නැතුව අඬා අඬා ඉන්නවා. සිවුරේ මලමුත්‍ර කරගෙන සතිය දුක් විඳපු අය මම ගිහිල්ලා අරගෙන එනවා. ඉතින් ඒ වගේ සමහරු අපවත් වුණත් ආයි නෑ. කීප නමක් අපවත් වුණා ආදාහනය කරන්නෙත් මම. ඉතින් ඒ වගේ එක දවසෙම ආදාහන කටයුතු අපි කරනවා. ඉතින් ඔහොම තත්ත්වයක් ලෝකෙ තියෙන. ඒ අතරේ පහුගිය දවසක එක සිදුවීමක් ඔබට කියන්නම්. ස්වාමීන් වහන්සේ නමක් අවුරුදු 92යි උන්වහන්සේට. කෙට්ටුයි කියන්නේ පුදුම ඇට සැකිල්ල වගේ. දැක්කහම බයයි දැන් අපවත් වෙයි වගේ. එච්චරකට දුර්වලයි. ත්‍රිවිල් එක එක් කරගෙන ඇවිල්ලා අපේ සීල සුවර්ණට බාර දෙන්න ඇවිල්ලා මොකුත් ලිපි ලේඛනයක් මොනවත් නැහැ. අපි එහෙම ගන්නෙ නැහැ. අපි කෙනෙක් ඇතුල් කරගන්නකොට සාමනීර සහතික උපසම්පදා සහතික පැවිදි වෙලා කොච්චර කල්ද පැවිදි වෙලා කාලයක් ගුණධර්ම පුරපු අය තමයි ගන්නෙ. නැත්නම් ඔහි සිවුරු දාගත්ත හොරු ඉන්නව ඇවිද ඇවිද. පැවිද්දකුත් නැහැ. ගුරුවරයෙකුත් නැහැ. තනියෙන් සිවුරු දාගෙන ඇවිද ඇවිද ඉන්න ටිකක් ඉන්නවා. ඒ නිසා අපි ගන්නේ පැවිදි වෙලා අවුරුදු 5ක් 6ක්වත් පරණ ඉතනින් එහා හොඳට ගුණධර්ම පුරපු සාමනීර සහතික උපසම්පදා සහතික ඔක්කොම බලනවා අපි. හිටපු පන්සල් වලටත් අපි කට්ටිය යවලා විස්තර හොයලා ඊළඟට ගන්නකොට සම්පූර්ණ ෆුල් බොඩි චෙකප් එකක් කරලා වෛද්‍ය පරීක්ෂණ කරලා ඔක්කොම කරලා මොකද අපි ගත්තට පස්සේ අපවත් වෙනකන් සියලු දේවල් අපි දරනවා. ඒ නිසා අපි ගන්නකොට පිළිවෙලකට ගන්න. ඉතින් රීවිල් එකේ එකක්ම් ඇවිල්ලා. එකක්ම් ඇවිල්ලා ඉතින් ලිපි ලේඛන ඉල්ලුවාට පස්සේ ත්‍රිවිල් කාර්ය බැනලා ඉතින් එතන ඉන්න සේවකයන්ටත් බැනලා කුණුහල් පෙන්නු බැනලා ඔබලා මේව හැදුවේ මොකටද මේ හාමුදුරු මං ගෙදර ගෙනියන්නද කියලා බැනලා එතන දාලා යන්න. ඊට පස්සේ එයා කියලා තිනවා අපි පොලිසියට කතා කරනවා ඔයාලා හාමුදුරු ඇතුල් කරනවා නම් ගලිගමේ හාමුදුරු හම්බෙලා ඒ හාමුදුරුවන්ගෙන් ලියුමක් අරගෙන එන්න ඕන කියලා. ඊට පස්සේ ත්‍රිවිල් එකෙන් අතුරු ගිරියට ආව මගේ මං ඉන්න වෙලාවේ මගේ ආයතනයේ. ආවට පස්සේ ඉතින් ඇවිල්ලා වැඳලා වාඩි වුණා ත්‍රිවිල් එකේ කෙනා බොහොම සැරෙන් වගේ ඇවිල්ලා කිව්වා හාමුදුරනේ මං ගියා ඔබ වහන්සේගේ ආයතනයට මම මේ හාමුදුර කෙනෙක් එක්කව ගන්න බෑ කිව්වා කියලා. ඊට පස්සේ ඉතින් මම ත්‍රිවිල් එක ළඟටම ගිහිල්ලා බැලුවා අනේ පව් හරි අසරණ හාමුදුර කෙනෙක්. දැන් හැබැයි අසරණ උනත් අපි ගන්න ක්‍රමයක් තියෙනවානේ. ඉතින් මං ඇවිල්ලා ත්‍රිවිල් එකේ කෙනායෙන් ඇහුවා මේ හාමුදුරුව කවුද කොහෙද කොයි පන්සලේද කොහෙද හිටියේ ඕව මන් දන්නේ නැහැ කිව්වා කියලා බොහොම සැරෙන්. ඊට පස්සේ මමත් ටිකක් සැරෙන් කතා කරා. මං කිව්වා ඇත්ත කියනවා මේ තමුගේ තාත්තා නේද කිව්වා. සිවුරක් පොරලා ගෙනාවේ තාත්තා නේද කිව්වා කියලා මං කිව්වා. මං දැන් පොලිසියට කතා කරනවා ඇත්ත කියපක් කිව්වා. එහෙම බය වුණා. බය වෙලා කිව්වනේ හාමුදුනේ ඇත්තම කියන්න පොලිසියට කියන්න එපා කිව්වා. කියලා බලනකොට ලංකාවේ ප්‍රසිද්ධ පිරිවෙනක ත්‍රිවිල් එකට දාලා ත්‍රිවිල් කාර්යයට කිව්වලු කොහොම හරි ගිහිල්ලා අතන දාලා වරින් කිව්වලු. සීල සුවර්ණට කියන්න එපා කිව්වලු ඒ කළුතර පැත්තේ කියලා කියන්න කිව්වලු. කොහොම හරි ගිහිල්ලා එතන දාලා ඉන්න කිව්වලු. ඉතින් ඔන්න වයසට ගිය හාමුදුරුවරුන්ග ගෙනහලා දාන හැටි. එක දවසක් එක්කෙනෙක් ගෙනහලා මගේ ආරාම ඉස්සරහා රෑ දාලා ගිහින් තිබ්බා. අවුරුදු 84ක හාමුදුරු කෙනෙක්. ඊට පස්සේ අපි පොලිසිය පොතේත් ලියලා ඔක්කොම විස්තර අරගෙන ඇතුල් කරගත්තා. තාමත් ඉන්නවා හොඳට. ඉතින් ඔහොම රටක්. ඉතින් ඒ නිසා තමයි අපි දැනට අපි ළඟ ස්වාමීන් වහන්සේලා 22 විතර ඉන්නවා මේ වෙනකොට. අලුතෙන් තව ස්වාමීන් වහන්සේලා 39 ගිලන්කුටි 30 පටන් ගත්තා ගිය මාසේ. ආයුර්වේද ගොඩනැගිල්ලක් පටන් ගත්තා. ඉස්සරහට මම ස්වාමීන් වහන්සේලා 69 විතර 60ක් 70කට විතර හොඳ පහසුකම් ඇතුව
උන්වහන්සේලා රැක බලාගන්න රෝහලක් හැටියට තමයි ඔතන හදන්නේ. ඉතින් අපි දැනට අපිට හොඳ සේවක පිරිසක් ඉන්නවා. ඒ අය පඩි ගෙවනවා. හැබැයි පඩිය නෙමෙයි, පුදුම කරුණාවෙන් සලකනවා. මම සතියේකට දවස් දෙකක් යනවා අනිවාර්යයෙන්. එක දවසක් ස්වාමීන් වහන්සේලා එකතු කරලා ලෙඩ වෙච්ච අයට බණ කියනවා. පණ යනකොට කොහොමද අනිත්‍ය සිහි කරන්නේ? බුරු කියන්න ඕනේ නැහැ, අපි මැරෙනවනේ. ආයි හුරතල් කරන්න ඕනේ. ඇත්තම කතාව කියන ඔබ වහන්සේලා ඉස්සර වෙන්නත් පුළුවන්, මං ඉස්සර වෙන්නත් පුළුවන්. ඒ නිසා කොහොමද අපි හුස්ම ටික යනකොට සිවුරක් දාගත්ත එකේ ධර්මය අල්ලගන්නේ? අඩු ගානේ සුගතියක හරියන්නේ කොහොමද? මැරෙනකොට අනිත්‍ය සිහි කරගන්නේ කොහොමද? ඒ ඔක්කොම ගැඹුරු ධර්ම කොටස් අන්තිම මොහොතේ අතහරින හැටි කියලා දෙනවා. ඊළඟ දවසේ ස්ටාප් එක එකතු කරලා බණ කියනවා. පණ යන්න එනකොට හාමුදුරුවන්ගේ කනට කරලා හරි බුදුගුණ ටික හරි කියන්න. සලකන්නේ මෙහෙමයි, අප උපස්ථාන කරන්නේ මෙහෙමයි. අපේ තැනට ඇවිල්ලා බලන් හිටියොත් තේරෙයි. උදේට ස්වාමීන් වහන්සේලා උස්සගෙන ඇවිල්ලා පැම්පස් එක අයින් කරලා අසූචි ටික ඇඟිල්ලෙන් හරි සූර්ලා අයින් කරලා නාවල සුද්ධ කරලා සිවුර අඳලා පැම්පස් එක අඳලා දන ගහලා වඳිනවා. ඒ මොකද නැත්නම් හිතට ඇති වෙනවා අපි මෙච්චර වැඩ කරලා සාසනික වැඩ කරලා වයසට ගියාට පස්සේ අපිව දැන් කොම් කරා කියලා. බේත් ටික දීලා දන ගහලා වඳිනවා. ඒ විදිහට තමයි අපි ස්වාමීන් වහන්සේලාව සීල සුවර්ණ තුල රැක බලාගෙන පවත්වගෙන යන්නේ. ඉතින් බොහොම අමාරු වැඩක්. සමහර වෙලාවල් වලට දැන් මට ටිකක් මේක පුරුදුයි, වැඩේ ටිකක් ගිය නිසා ගිය අවුරුද්ද වගේ වෙනකොට රෑ 1යි 2යි සමහර අමාරු වෙනකොට, සමහර ප්‍රශ්න එනකොට මොකද කරන්නේ? කොළඹ යවනවද? ඇම්බියුලන්ස් එකක් ගෙන්න ගන්නේ කොහොමද රෑට 30? ඒ වගේ හරි ප්‍රශ්න. එක ස්වාමීන් වහන්සේ නමක් අපි ගත්තා. රෑ වෙනකොට බෙල්ලි වල දාගන්න හදනවා. උඩින් පනින්න හදනවා, බෙල්ල කපා ගන්න හදනවා. සිහි කල්පනාව නැහැ පිස්සු. ඒ වගේ නොඑක් චරිත එනවා අපි ළඟට. හැබැයි අපි ඒ හැමෝටම මේ ශාසනය තුල ගුණ ධර්ම රැකලා ලෙඩ වෙන්න පුළුවන්. ඒ හැමෝටම පුළුවන් විදිහට, අපිට පුළුවන් විදිහට අපි ළඟ රැක ගන්න පුළුවන් අය රැක ගන්නවා. නැත්නම් අදාළ තැන් වලට අපි යොමු කරලා ඒ කටයුතු ටික කරනවා. ඉතින් ඒ වැඩපිළිවෙල වෙනුවෙන් තමයි ඔබ පහුගිය දින කීපේ බණ අහලා හරි ආධාරයක් උපකාරයක් කරා නම්, විශේෂයෙන් ජයනීති මහත්මා මහත්මිය නම් කියන්න එපා කීවත් ඒ අයත්, ඒ වගේම බෙරික් විහාරස්ථානයට සම්බන්ධ දායක පිරිස, විශේෂයෙන්ම බහිස මහන්සි වෙලා කටයුතු සංවිධානය කරේ මේ එන යන අය තමයි ඒකට උදව් උපකාර කරලා කටයුතු සංවිධානය කරේ, ඒ සියලු දෙනාමත්. ඒ වගේම අපි දැක්ක තවානි පන්සල්වල බොහෝ පිරිසක් ඇවිල්ලා උපකාර කරනවා. ඒ හැම දිනාමත්, ඒ වගේම ජර්මන් ටෙක් එකට සම්බන්ධව කටයුතු කරපු අය, ඒ ආහාර පොළ වෙනුවෙන්, ඒ ටිකට් වෙනුවෙන්, ඒ හැම දෙයකටම වෙහෙස මහන්සි වෙලා තමන්ගේ දෙයක් වගේ අපි දැක්කා. අද දවසේ විශාල පිරිසක් වෙහෙස මහන්සි වෙලා ඒ කටයුතු කරා. ඉතින් ඒ හැම දිනාටමත්, ඔබ හැම දිනාටමත් විශේෂයෙන් ගිලම් භික්ෂුන් වහන්සේලාට බෙහෙත්, විටමින් වර්ග, ඊළඟට ප්‍රෙෂර් බලන මැෂින්, දී වැඩියා බලන ඒවා, ඒ වගේ මේ ඉලෙක්ට්‍රික් රෝධපුටු, මේ වගේ නොයෙක් උපකරණ පරිත්‍යාග කර බොහෝ පිරිසක් හිටියා. ඒ හැම දිනාටමත්, ඔබ හැම දිනාටමත් ධර්මාවබෝධයේ පිණිස, නිවන් අවබෝධයේ පිණිසම මේ පින උපකාර වේවා කියලා අපි ආශිර්වාද කරමු.